Okay, we can begin now. And I did promise for this evening's talk to discuss the other types of meditation other than the breath meditation, anapanasati. මේ සවස දේශනාවට ආනාපාන සති භාවනාව වගේ අනිකුත් භාවනාවන් ගැනත් කතා කරනවා කියලා පොරොන්දු වුණා. ඒ ගැනයි දැන් අද කතා කරන්න යන්නේ. And also metta meditation. විශේෂයෙන්ම මෛත්‍රී භාවනාව. I should say that there is one meditation which is very close to anapanasati, which I certainly don't recommend. And I mentioned that to somebody in the interviews. That's called anapanasati. මම තව දුරටත් කොහෙත්ම අනුමත කරන්නේ නැති තවත් භාවනාවක් තියෙනවා. ඒක ආනාපේන සති කියන එක. ආනාපාන සති නෙමෙයි. ඒ කියන්නේ සම්මුඛ පරීක්ෂණවලදී මම මතක් කරා එක්කෙනෙක්ට. Anapanasati, ana means along with part of the breath, sati mindfulness. So anapanasati is mindfulness along with the pain. Remember, ආනාපාන සති කියන්නේ හුස්ම රැල්ල පිළිබඳව ආශ්වාස ප්‍රශ්වාස පිළිබඳව තියෙන භාවනාව. ආනාපේන සති කියන්නේ පේන් වේදනාවත් එක්ක තියෙන වේදනාව සමග යන භාවනාව. ඒක මම අනුමත කරන්නේ නැති එක. anapanasati. So 6 years the Buddha did anapanasati and got nowhere. බුදුරජාණන් වහන්සේ අවුරුදු 6ක් තිස්සේ බෝසතාණන් වහන්සේ විදියට මේ දුෂ්කර ක්‍රියා කිරීම කරා. ආනාපේන සති කියන්නේ මේ ශරීරයට වේදනාවන් දීම. So he let that go. And he did anapana with the middle way, a very peaceful, comfortable, but very strong way. So to be able to find out that degree of comfort in the body, where you're not indulging, but you're also not experiencing pain, that middle way. අර දුෂ්කර ක්‍රියා කිරීමෙන් බෝසතාණන් වහන්සේට යම් ප්‍රතිඵලයක් ලබා ගන්න බැරි වුණා. අපි හොයා ගන්න ඕන මධ්‍යම ක්‍රමය. ඕනවට වඩා ඉඳුරන් පිනවන්නෙත් නැතිව, ඒ වගේම දුක් දෙන්නෙත් නැතිව ශරීරයට මේ මැදින් යන ප්‍රමාණය, නියම ප්‍රමාණය හොඳට තේරුම් ගන්න ඕනේ. But the main object of meditation I wanted to talk about, because quite a few, especially of the monks, have mentioned it, is asupa. This is the meditation on the loathsomeness of the body. තවදුරටත් භාවනාව ගැන කතා කරනකොට අසුබ භාවනාව විශේෂයෙන්ම මේ වෙලාවේ අපි කතා කරන්න යන්නේ ශරීරය පිළිබඳව අසුබ ස්වභාවය මෙනෙහි කිරීම. මේකයි අසුබ භාවනාවෙන් කරන්නේ. This is very much a monastic type of meditation, but the upasakas, upasikas, they want to keep up with the monks and the nuns. They also want to become so ones and arahats. So they also want to try and do whatever the monks do. මේ බොහෝ වෙලාවට පැවිදි ජීවිතයත් එක්ක බද්ධ වෙච්ච භාවනාවක් කියන්න පුළුවන්. ඒත් ගිහියන්ටත් මේ භාවනාව, ඒ කියන්නේ පැවිදි වික්ෂුන් වහන්සේලා යන ගමනේම යන්න කැමති අයට, සෝවන් සකෘදාගාමි ආදී ප්‍රතිඵල ලබන්න කැමති අයට ඒගොල්ලන්ටත් අවශ්‍යයි මේ භාවනාව කරන්න. But if you're living the lay life and do a super meditation, you find it very difficult when you look at your wife and think that she's a mess of unwholesome, ugly things. You make her very upset. අසුභ භාවනාව ගිහි ජීවිතේ ඉඳගෙන කරන්න කිව්වොතින් විශේෂයෙන්ම ඔබේ භාර්යාව දෙස බලන්නේ කසල තියෙන කුණු තියෙන අවුල් වෙලා ගියපු එහෙම දෙයක් විදියට බලනකොට ඔබ ඇයව බොහෝ දුකටපත් කරනවා. ඇයට තරහ යන්න පුළුවන්. So it's very difficult for the lay community to do a super meditation. ඒ හින්දා අසුභ භාවනාව ගිහි ඇත්තන්ට කරන්න යන එක ටිකක් අපහසුයි. Maybe as you get older in life, maybe just when you've brought up your family, then you can do a super meditation. And it's actually quite easy then, because you look at your husband, and even though he looked quite cute when he was young, he's not cute now. It's very easy to do a super meditation on a husband when he's over 40 or 50. ඔබේ
ඔබ විශේෂයෙන්ම වයස්ගත වුණාට පස්සේ එහෙම නැත්නම් පවුලත් තමන්ගේ පවුලේ කටයුතු කරලා ඉවරුණාට පස්සේ අවුරුදු 40ක් 50ක් වුණාට පස්සේ ඔබට පුළුවන් පහසුවෙන්ම අසුබ භාවනාව කරන්න. ඔබේ සාමි පුරුෂයා දිහා බලනකොට අවුරුදු 40ක් 45ක් ගත වෙලා ගියපු බොහොම පහසුවෙන් ඔබට භාවනාව කරගන්න පුළුවන්. මොකද ඉස්සර තිබිච්ච ඒ ලස්සන මේ සාමි පුරුෂයා තුළ ඔබට තවදුරටත් දකින්න නැහැ. Let alone your wife. It's very easy to see that. My goodness, why did I marry her? භාර්යාව දිහා බැලුවත් එහෙමයි. ඒ දිහා බැලුවහමත් පහසුවෙන් වයසට ගියාට පස්සේ පුළුවන් භාවනාව කරන්න. ඔබට හිතෙනවා ඇයි මම මේ විවාහ වුණේ කියලා. ඇයි දෙයනේ මම මේ වගේ කෙනෙක් එක්ක විවාහ වුණේ කියලා. ඇයි දිහා බැලුවන් පස්සේ ඔබට පුදුමයක් ඇති වෙනවා. And that's an interesting question. එය කදිම ප්‍රශ්නයක්. Why do people actually get married? Because this is my experience. I've been a monk a long time now, and some of my disciples, you've looked after them when they're very young, and then they go and get married, and sometimes even monks. In Thailand, it's not considered so much of a failure when a monk disrobes. In Sri Lanka, it's much harder to disrobe. මමත් පැවිදි ජීවිතයේදී මමත් කල්පනා කරා ඇයි මේ විදියට බොහෝ අය විශේෂයෙන් පැවිදි හාමුදුරන් වහන්සේලා සිවුරු හැර යන්නේ කියලා. තායිලන්තයේදීත් ඇතැම් හාමුදුරුවරුත් මේ විදියට සිවුරු හැරලා යනවා. ලංකාවේදී නම් සිවුරු හැරලා යන එක ටිකක් දුෂ්කර වැඩක්. එය අපහසුයි. තායිලන්තයේ එකත් එහෙම නැහැ. Thailand, I think, is a bit too easy. So several of the monks I ordained as a preceptor, they have disrobed. And a year or two after they disrobe, they go and get married. මාව පැවිදි මාත් එක්ක පැවිදි වෙච්ච ඒ වගේම සමහරලාට මාව පැවිදි කරපු ඇතැම් හාමුදුරුවෝ පවා සිවුරු ඇරලා සාමාන්‍ය ගෘහස්ත ජීවිතයට යන වෙලාවල් මට දකින්න ලැබුණා. And then I look at the girl they married and said, "What do you marry her for? She's ugly." ඊළඟට ඒ විවාහ වෙලා තියෙන ගැහැණු ළමිය දිහා බැලුවන් පස්සේ මම අහන්නේ ඒගොල්ලන්ගෙන් ඇයි ඇයව විවාහ කරගත්තේ? ඇයි ඒ තරම් කැතයිනේ කියලා අහනවා. Oh no, she's so beautiful, she's so wonderful and so lovely. නෑ, ඇයි ඒ තරම් ලස්සනයි, ඒ තරම්ම හොඳයි කියලා අර සිවුරු අරපු කෙනා පිළිතුරු දෙන්නේ. When that happened the first few times, I realized what happens when you fall in love. Anything looks beautiful. ඊට පස්සේ මම කල්පනා කරා ඔබ මොකද්ද මේ වෙන්නේ කියලා. ආදරයක් ඇති වෙනකොට ඔබට වෙන්නේ හැම දෙයක්ම ලස්සනයි කියලා පේන එක. It's a distortion of perception, said the Buddha. And this is a problem. Because lust distorts perception, and even an ordinary looking girl looks incredibly beautiful. And even just a skinny guy looks so strong. Because of that, you realize that lust actually does distort perception. මේ අපේ නියම දර්ශනය අපේ වහලා දානවා. මේ අපේ රාගය, කාමය ආදී සිතිවිලි නිසා කැතම කැත ගැහැණු ළමයි වුණත් ලස්සන විදියට දකින්නත් කෙට්ටු පිරිමි ළමයි දිහාත් ඊටාම ශක්තිමත් කෙනෙක් විදියට ඒ දිහා බලන්ටත් අපි පුරුදු වෙන්නේ මේ අපේ හැඟීම් නිසාමයි. It makes you see not what's there, but what you want to see, what you expect to see. ඒ තුල තියෙන සැබෑ දේ නෙමෙයි ඔබ දකින්නේ, ඔබ දැකීමට කැමති දේ පමණයි එතනදී දකින්නේ. And I already mentioned, I think, like before 2 nights ago, that people go romancing at night time. That's where you take out your girlfriend or your boyfriend, and that's where you fall in love. And because in the darkness, because you can't totally really see what your boyfriend looks like or what your girlfriend looks like, that's when perception is free to distort. So it makes your girlfriend look like some supermodel. I actually asked I think the guys would understand this. I asked in Malaysia last time, who is the most beautiful girl in the world? And it's some girl called Megan Fox, whoever she is. විශේෂයෙන්ම හැන්ද මම කලින් දේශනාවලදීත් මතක් කරා දවස් දෙකකට විතර කලින්
ගොඩක් වෙලාවට හැන්දෑ වෙලාවේ තමයි මේ තරුණ තරුණියෝ යන්න කැමති අඳුරු ස්ථාන වල ගැවසෙන්න යනවා හැන්දෑ වෙලාවට. මොකද සැබෑ තත්ත්වය පේන්නේ නැහැ. අපි කැමති විදියට ටිකක් වැහිලා වගේ තමයි පේන්නේ. හරි දැක්ම වැහිලා දානවා මේ කළුවරේ අඩ අඳුරේ ඉන්නකොට. මැලේසියාවේදී විශේෂයෙන්ම එක වතාවක් මම ඇහුවා ලස්සනම ගැහැණු ළමයා කවුද කියලා. ඊළඟට ඒගොල්ලන්ගේ නමක් කියලා ඒගොල්ලන් එක්කෙනෙක්ව ගැන කිව්වා. Do you know her? I don't know her. And who's the cutest guy? It's Justin Bieber or something. ජස්ටින් බීබා කියලා ලස්සනම තරුණයා පිළිබඳව ඇහුවහම නමක් කිව්වා. ගැහැණු ළමයාගේ නමක් කිව්වා මේ විදියට. So they know, the girls know, they're laughing. මෙතන ඉන්න ගැහැණු ළමයි ඒකත් දන්නවා තමයි පේන්න තියෙන්නේ. And so in the moonlight or in the sort of nightclub, it's so dark. Even your ordinary looking girl, you know, looks like Megan Fox, some supermodel. And you're like, who is the most beautiful girl in the world? And it's some girl called Megan Fox, whoever she is. කැමතිම ගැහැණු ළමයා කවුද කියලා ඇහුවන් පස්සේ කිව්වේ මීගන් ෆොක්ස් කියලා. ඔබේ ගැහැණු ළමයාත් ඔබ යාළු වෙලා ඉන්න ළමයාත් ඔබට පේන්නේ ගන්නේ ඒ විදියට. Even your ordinary looking girl, you know, looks like Megan Fox, some supermodel. And the guy looks like Justin Bieber, just so wonderful. Oh, so cute and so hot, you know, in the nightclub. And this is what happens. රාත්‍රී සමාජ ශාලාවලට වගේ යනකොට ඔබට ඔබේ ගැහැණු ළමයා පේන්නෙත් අර මීගන් ෆොක්ස් වගේ, එහෙම නැත්නම් පිරිමි ළමයව පේන්නෙත් තමන් කැමතිම නළුව වගේ. ඒ තරම්ම ලස්සනයි. කියලා වැඩක් නැහැ. ඒ තරම්ම ඔබට ආසාවක් ඇති වෙනවා. That's even for monks and for nuns. That can be a danger, especially for young monks and young nuns. Because once we get lust coming up, we change our perception, and that ordinary looking girl who walks in to give you dana looks so beautiful. අපි තුල රාගය ක්‍රියාත්මක වෙනකොට පැවිදි ජීවිතයේ දුනත් විශේෂයෙන්ම තරුණ භික්ෂුණීන් මේ දෙපක්ෂයටම මේ ගැටලුව එන්න පුළුවන්. රාග ආදී සිතිවිලි හිතේ ඇති වෙනකොට දානි ගේන්න එන තරුණ ගැහැණු ළමයින් දිහා අපිට ලස්සනයි කියලා අපිට හිතන්න අපි පෙළඹෙනවා. And any old monk say, "What, her?" වයසක ඕනම හාමුදුරුවමක් අහයි. ඇයි ඇය ගැන විතර හිතන්නේ කියලා. Because you change perception. Because you can change perception like this, it's good for monks to use a super so that you have the ability to see the ugliness in the beautiful. ඔබ දකින්න ක්‍රමය තමයි මේකට හේතුව. ඔබට පුළුවන් විශේෂයෙන්ම ඔබේ මේ දකින්න ක්‍රමය ලස්සනයි කියලා දකින්න දේ තුල කැත ඔබට හරියාකාරව දකින්න හැකියාව තියෙනවා අසුබ භාවනාවේදී. In meditation you see the beautiful in the ugly. භාවනාවේදී ඔබ කැත දේ තුලත් ලස්සන දකිනවා. So you can work your perception, have some sort of way to manipulate it. එය සකස් වෙන්නට යම්කිසි ක්‍රමයක් ඔබ අනුගමනය කරනවා. To see the beautiful in the ugly is how we overcome your will and anger. කැත දේ තුල ලස්සන දැකීම තුලින් ඔබ ඔබේ තරහව පාලනය කිරීමත් කරනවා. Have some monk or some lay person who gives you such a hard time. So you see the good qualities in that person. You see the beauty. කවුරු හරි හාමුදුරු නමක් හරි ගිහි කෙනෙක් හරි ඔබට ඊටාම තදින් ඉන්න කවුරු හරි ඉන්නවා නම් ඔබ අකමැතිම ඒ තුල ඔබ පුළුවන් භාවනාවේ ඔබේ භාවනාව දියුණු කරගෙන යන්න ඒගොල්ලන්ගේ හොඳ ගති ගුණ දිහා බැලීම තුලින්. Which means, they're a good person, but they just make some mistakes. එතෙන්දී ඔබ හිතනවා ඒගොල්ල කොච්චර හොඳයිද පොඩි වැරදි දේවල් කරාට. And that way you don't get lost in your will. ඔබේ චේතනාව එතකොට ඔබව අතරමං කරන්නේ නැහැ. The same way we also learn how to perceive the ugly and the beautiful.
ලස්සන තුල කැත දකින්නෙත් මේ ක්‍රමයටම තමයි. Don't get into lust. කාමයට හැරෙන්නේ දෙන්නේ නැතිව. Now the standard way of doing that is actually to look at the parts of the body. There are 31 parts in the sutras, 32 parts in the commentaries. ලයසිම ක්‍රමයක් තමයි මේ ශරීරයේ විවිධ කොටස් පිළිබඳව දැකීම. සූත්‍රවල 31කුත් අටුවාවල 32කුත් වශයෙන් මේ ශරීරයේ කුණුප කොටස් විස්තර කරලා තියෙනවා. But I've done that so many times, and so many other monks have done that, and frankly, according to my experience of being a monk for a long time, that doesn't work very well. අපි බොහෝ අය මේක අවුරුදු ගණනාවක් කරලා තියෙනවා. අවංකවම කියනවා නම් භික්ෂුවක් විදියට මේ අවුරුදු ගණනාවක් මගේ පුහුණුව තුළ ඒ දෙතිස් කුණුපයන් මෙනෙහි කිරීම හරියටම මට නම් වැඩ කරේ නැහැ. I've known many monks who've contemplated the 32 parts of the body for about 3 or 4 years, left the monkhood and got married 1 year later. They've contemplated all these parts of the body so much that they start to own one. අවුරුදු 3-4ක් මේ විදියට භාවනා කරපු හාමුදුරුවෝ තමයි මට තේරුනේ සිවුරු ඇරලා ගිහිල්ලා ඒ වගේ ශරීරයක් හොයන්න ගියේ. ඒ කියන්නේ ඒගොල්ල විවාහ වුණා. They say, well, all these things are parts of the body. Yes, but the way they're put together is so luscious and lovely. මේ ශරීරයේ විවිධ කොටස් බොහොම පිළිවෙලට ලස්සනට තියෙන හැටි දකින්න ගත්තාම ඒකෙන් කාමය ඇති වෙනවා. That's the problem. So doing the 31 parts of the body, yes, sometimes it can help. Which is why, we have all these funny stories, what we do as teaching young monks. When you are a young monk, the first thing you do, I'm sure this happens in Sri Lanka as well, the Samanera ordination, you give the 5 kamathanas, Kesa Loma Nakadanta Tacha. විශේෂයෙන්ම මේ 32 කුණුපයන් පිළිබඳව භාවනාවත් කරන්න බැරි එකක් නෙමෙයි. ඒ පිළිබඳව මෙනෙහි කිරීම කරන්න පුළුවන්. පැවිදි ජීවිතයට ඇතුල් වෙනකොට සාමණේරයන් වහන්සේලා විදියට අර කමඨහන් දීම කරනවා. කේසා ලෝමා නඛහ දන්තා තචෝ කියලා. ඒ විදියට ඒ කමඨහන් දීම කරන්නේ. And of course, when I was given that as my novice ordination many years ago, I wanted to find out why. මේක මට කියලා දීපු කාලේ මම පැවිදි වෙනකොට අවුරුදු ගණනාවකට කලින් මටත් හොයන්න ඕනුණා ඇයි මේ විදියට මේ කේසාලෝම නකාදන්තා තචෝ කියලා මෙනෙහි කරන්න දෙන්නේ කියලා. විශේෂයෙන්ම කෙස් බාන වෙලාවට. What are you supposed to do with Kesa Loma Nakadanta Chacha? That's hair of the head, hair of the body, nails, teeth and skin. ශරීරයේ ඉස්සෙල්ලම හිසේ කෙස් ඊළඟට ශරීරයේ කෙස් ඊට පස්සේ නියපොතු දත් මේ ආදී වශයෙන් ඇයි එහෙම මෙනෙහි කරන්න දෙන්නේ? It's only a long time afterwards I started to reflect on this and realize these are the 5 parts of the body which are on the outside. ඊළඟට මට තේරෙන්න ගත්තා මේ පහ තමයි ටික කාලයකින් මට තේරුනේ මේ පහ තමයි පිටතින් අපිට පේන්න තියෙන ශරීරයේ කොටස් ටික කියලා. කෙස් ලොම් නියදත් සම කියන කොටස් පහ. And all the other ones are inside, you can't really see them. අනිත් හැම දෙයක්ම ඇතුලේ තියෙන්නේ. බොහෝ වෙලාවට ඔබට ඒව දකින්න බෑ. And when you look at it, Kesa and Loma, hair of the head and hair of the body, what you may see this beautiful blonde girl or dark-haired girl, whatever you like, see a beautiful hair. විශේෂයෙන්ම මේ කෙස් දකිනකොට ඔබට පේන්නේ ඊටාම අලංකාර ගැහැණු ළමෙක් හෝ පිරිමි ළමෙක් ඒ තරම්ම හැඩයට එය වැවිලා තියෙන නිසා. What are you seeing? It's all dead matter. ඒ දකින්නේ මරණයටපත් වෙච්ච ශරීරයේ කොටසක් ඔබ. Because as a scientist I know the roots of the hair are actually under the skin, you can't see. විද්‍යාඥයෙක් විදිහට මම දන්නවා කොණ්ඩේ නියම මූලයන් තියෙන්නේ සමට ඇතුලෙන් අනිත් ඒවා පිටතින් තියෙන්නේ මැරිලා ගියපු කොටස්. Or you see this really hunky guy with a nice beard and a nice moustache. That's all dead. හොඳ උඩු රැවුලක් තියෙන එහෙම නැත්නම් යටි රැවුලක් තියෙන අර හැඩකාර තරුණයෙක්ව දැක්කහම ඒ දකින්නේ ශරීරයේ මැරිච්ච කොටස්. Because the roots are underneath. හේතුව පතුලෙන් තමයි එහි මූලයන් තියෙන්නේ කෙස්වල.
And the same, if you notice, with the nails and the teeth, that's all dead. The roots are inside. Ask a dentist. නියපොතුවලිත් වලත් විශේෂයෙන්ම දත්වලත් තියෙන්නේ මේ වගේම අපිට මේ දත් පෙන්නලා අපිට කියන්න පුළුවන් මේ මැරිච්ච කොටස් තමයි අපේ මුඛය තුළ තියෙන්නේ. එහි නියම මුල් තියෙන්නේ ඇතුළට වෙන්න. ඕනනම් දන්ත වෛද්‍යවරයෙක්ගෙන් අහලා බලන්න. This is dead matter. You hold a match to it, it doesn't hurt it at all. මේකට යම් කිසි කූරක් වගේ එකක් තියලා බලන්න ඔබට රිදෙන්නේ නැහැ මොකද මේ කොටස් මැරිලා තියෙන්නේ. It is dead. And the nails, that's dead. The live part is just under the surface. එහි සජීවී කොටස තියෙන්නේ පිටත පෘෂ්ඨයෙන් ඇතුළට වෙන්නයි. දත්වලත් නියපොතුවලත් කියන මේ හැම එකම. As for the skin, you know, you should know this from biology. There's doctors here. The outside of the skin is all dead. It peels off. That's where you get the dust in the house. හැමත් ඒ වගේ හැමේ පිටත අපිට මේ පේන කොටස හැම දෙයක්ම මැරිච්ච කොටස් තමයි දකින්නේ. මේක ටිකක් හූරලා බැලුවට පස්සේ අතේ කුණු අපිට දකින්න පුළුවන්. Live part of the skin is about a millimetre or two underneath. හැමේ සජීවී කොටස තියෙන්නේ මිලිමීටරයක් හරි දෙකක් හරි ඇතුලෙන්. So actually when you're seeing somebody, hair of the head, nails, teeth, skin, that's all dead stuff. කවුරු හරි ඔබ එතකොට දකින්නකොට කොණ්ඩය තියෙන ඒ වගේම රැවුල තියෙන ඊළඟට නියපොතු දත් මේ හැම ඔක්කොම තියෙන ඒ මල කඳක් වගේ ඔබට පේන්න ඕනේ. Who would want to kiss dead stuff? කාටද ඕන මේ මැරිච්ච කෙනෙක්ව හිඹින්නට? Touch dead hair. ඒ මැරිච්ච කෙස් අල්ලන්න කැමති කවුද? Yucky, that's really weird. ඒක ඒ තරම්ම දුර්වලකමක් මෝඩකමක්. So I teach that. All the monks I see here, I all see dead stuff. All the bhikkhunis and the women out there, all I see is dead hair and dead skin and dead teeth. මේ හැම හාමුදුරුවෝම පේන ඔක්කොම මෙතන ඉන්නේ මැරිච්ච අය. ඒ වගේම පිටතින් අර ඉන්න භික්ෂුණීන් වහන්සේලා දිහා බැලුවත් මැරිච්ච කොණ්ඩ තියෙන හැමේ මැරිච්ච ලොම් තියෙන මේ හැම හැමක්ම මැරිලා තියෙන ඔක්කොම මැරිච්ච අය. I think I see just dead stuff. Ugh. Sounds good, doesn't it? But it doesn't work. It may be dead hair, but it's just so beautiful. ඒක මැරිච්ච කොණ්ඩයක් වෙන්න පුළුවන් ඒත් අපිට කැත හිතෙන්නේ නැහැ. අපි කියලා ඈත් වෙන්නෙත් නැහැ. අපි ඒ ලස්සනට දකින්න පටන් ගන්නවා. So it's a tough one. I'm just being honest with you. ඒ ටිකක් අපහසු දෙයක්. මම පොඩ්ඩක් ඔබට අවංකවමයි මේ පැහැදිලි කරේ. So sometimes that never worked, the 31 parts of the body. So I remember also I was very fortunate to, because I was a monk many years ago, it was really easy to go and see autopsies and see the body cut up. I don't know, can you see that in Sri Lanka? Oh, excellent. තරුණ භික්ෂුන් වහන්සේ නමක් විදියට මේ ශරීරයන් කපලා තියෙනවා බලන්න අපිට අවස්ථාව ලැබුණ තායිලන්තේ ලංකාවෙත් මේක පුළුවන් නේද? ඔව් කියලා ඉන්න ඇත්තෝ පිළිතුරු දෙන්නේ. So I remember some of the great autopsies which I would see in Thailand. Because you were monks, you were allowed just to walk into the autopsy rooms and no one would stop you. There were guards there to stop ordinary people. For monks, you can just walk straight in. මුරකාරයෝ දාලා තිබුණ තායිලන්තයේ මේ මෘත ශරීර කපලා තියෙනවා බලන්න යන තැනට හාමුදුරුවන්ට නිකම් මෙතෙන්ට ඇවිදගෙන යන්න පුළුවන්. නමුත් ගිහි ඇත්තන්ව යනවා නම් පරීක්ෂා කරන්න විතරක් මුරකාරයන්ව යොදලා තිබුණා. I remember arriving early to this autopsy room in Sirirat Hospital in the middle of Bangkok. බැංකොක් වල තියෙන සිලිරාට් කියන මේ රෝහලේ මේ මෘත ශරීර කපන ස්ථානයට මම උදෙන්ම ගියා එක දවසක්. Couldn't believe it because I was a Westerner. The room was empty. You could see the bench there where they did the cutting up of the bodies. මම බටහිර කෙනෙක් ඊළඟට හිස්ව තිබිච්ච ඒ කාමරයට ගියා. ඉස්සරහ පේන්න තියෙනවා මිනි කපන්න භාවිත කරන මේසය. They had high windows and I saw on one of the window sills there was a plate
with a human head on it. ලොකු ජනේල් තමයි තිබුණේ. එක ජනේලයක් ළඟ තැටියක් තියලා තිබුණා මනුෂ්‍ය හිසකුත් එක්ක හිසක් කපලා එතන තියලා තිබුණේ. Usually you have like flower pots, with beautiful geraniums or roses or something. සාමාන්‍යයෙන් ඔබට දකින්න තියෙන්නේ ලස්සන මල් වාස් එකක් වගේ එකක්. නමුත් එතන තියෙන්නේ අර වගේ දෙයක්. It was a real human head on a plate. ඒක සැබෑම මනුෂ්‍ය හිසක් තැටියක් උඩ තියලා තිබුණේ. Now if that was in England, that would be so weird. You'd think you're in some sort of movie. එංගලන්තෙදී නම් ඔබ මේක දකින්නේ චිත්‍රපටයක වගේ බොහොම ජුගුප්සාජනක දෙයක් විදියට. There it was, and of course later on they brought the body out and started cutting up. නමුත් තායිලන්තයේ එහෙම නෙමෙයි. හිස එතනින් වෙන් කරලා ඊළඟට ටික වෙලාවකින් ශරීරය අරගෙන ශරීරය ඒගොල්ලෝ කපන්න පටන් ගත්තා. I was always interested in the body. නිතරම මම මේ ශරීරය තුල තියෙන දේවල් දකින්න හරි ආසාවක් තිබුණා. To me it wasn't repugnant at all. I was really fascinated how it all fit together and just why this person died. බොහෝ වෙලාවට මම නම් ඒ ශරීරයේ තියෙන ඒ ලස්සන දේවල් දැකලා මට පිළිකුලක් ඇති වුණේ නෑ. තවත් ආස හිතෙන්න ගත්තා. මේකේ තියෙන මේක එක රටාවන් දිහා දැක්කහම. Because I was scientifically minded, it wasn't repellent on. So it really didn't work for me. ඒ හින්දා මට හරියට ඒ පිළිකුලක් විශේෂ අසුබයක් වඩා ගන්න මට ලැබුණේ නෑ. Yeah, you see a heart, you see a lung, you see a liver or whatever. ඔබ හදවත දකිනවා, අක්මාව දකිනවා, පෙනහළු දකිනවා, මේ ඔක්කොම ඔබට දකින්න පුළුවන් තමයි. It was just interesting with science. විද්‍යාත්මකව ගන්න නම් හරි ආස හිතෙන දෙයක්. It's like in biology class when you dissections. I remember we asking the person who did the autopsies. He was like the coroner, they call it in English. ජීව විද්‍යාව ඉගෙන ගනිද්දී ශරීරයේ කොටස් පිළිබඳව වුණත් මට මේ පිළිබඳව ඉතාම ප්‍රියජනක දෙයක් බවට පත් වෙලා තිබුණා. ඒ ශරීරයේ කපන කෙනා ගෙනුත් මම ඇහුවා. You do these autopsies every day. Now what do you think when you see your wife back home? ගෙදර ගියාට පස්සේ මේ පුජ්‍යලයට කොහොමද ඔබ මේ හැම දෙයක්ම දිනපතාම කරනවා? ගෙදර ගියන් පස්සේ බිරිඳ දිහා බැලුවාම ඔබට මොනවද හිතෙන්නේ කියලා ඇහුවා. And he said, no, this is my job. When I see bodies, even women's bodies, it's just a body. When I see my wife, it's my wife. It doesn't really affect me. ඔහු කියනවා මගේ රැකියාව තමයි මේක. ශරීරයන් කපනකොට මම ඒක ඒ වෙලාවට කරනවා. මට ඒ පිළිබඳව ගැටලුවක් නැහැ. බිරිඳ දැක්කට පස්සේ බිරිඳ පිළිබඳව මම මේ බිරිඳක් විදියට තමයි ඒ බිරිඳ දිහා මම බලන්නේ කියලා. So there was a professional cutting up bodies every day and he could still go home and have sex with his wife. මේ පුජ්‍යලයා ශරීරයන් කපන්න පුරුදු වෙලා හිටියත් ඒ පිළිකුලක් නැතුව නිවසට ගිහිල්ලා බිරිඳත් එක්ක ඉන්නට උනත් මේ පුජ්‍යලයාට ගැටලුවක් උනේ නැහැ. It didn't work for him. So then I went to, there was a special autopsy room. This was 36 years ago in Thailand. ඒ පුජ්‍යලයාට ඒ ගැටලුවක් උනේ නැහැ. සහාර ශරීරය පිළිබඳව වෙන ශරීරය ඇතුළත කොච්චර දැක්ක කියලා වෙනසක් ඇති වෙන්නේ නැහැ. අවුරුදු 36කට විතර කලින් තායිලන්තයේදී විශේෂ වූ මේ ශරීරයන් කැපීම සම්බන්ධව තියෙන ශල්‍යාගාරයක් ඇතුළට මම ගියා. Where because Thailand was Bangkok was on a river, on the weekend there's always people being murdered and thrown in the river. බැංකොක් නුවර තියෙන්නේ ගඟක් ආසන්නයේ නිසා බොහෝ වෙලාවට සතියන්තය වෙනකොට ඇතැම් මිනිස්සු මරලා ගඟට දානවා. And they'd be dragging them out of the river and bloated corpses, just like you read, in the text. A corpse bloated and blue for many days. හරියට මේ ශරීරයන් ඉදිමිලා නිල් පැහැගැන්විලා තියෙන්නේ. හරියට අර ත්‍රිපිටක පොත්වල සූත්‍රවල ඔබ දකිනවා වගේ විනීලක විපුබ්බක ජාත වගේ ඉදිමිලා නිල් පැහැගැන්විලා ලොකු වෙලා තියෙන්නේ මේ ශරීර. ඒවා අරගෙන යනවා අර ස්ථානයට. And that's what I saw. There was one special room
ඒ විශේෂ කාමරයේ ඇතුලේ මම දැක්කේ අන්න අර වගේ මෘත ශරීරයක්. They would do those autopsies. And so when you saw your first bloated corpse, the eyes were really bulging, the whole body was blown up. මුළු ශරීරයේම ඉද්දිමිලා බැලූනයක් වගේ තිබුණේ ඇස් ගෙඩි දෙකත් ඒ වගේම ලොකු වෙලයි මම දැක්කේ අර කාමරය ඇතුළට ගියාට පස්සේ ඒ ශරීරයන් කපන ස්ථානය ඇතුලේ. It really looked scary, but බියජනකයි. what was worse was the smell. ඊට වඩා නරක දේ තමයි එහි තිබිච්ච දුර්ගන්ධය. Because when the body's been rotted for a few days, the smell was disgusting. මේ ශරීරය කුණු වෙලා දවස් කිහිපයක් තිබුණට පස්සේ ඒ දුර්ගන්ධය ඒ තරම්ම පිළිකුල් සහගතයි, දරන්න අමාරුයි. But I was a monk, so you went in and had a look. මම භික්ෂුන් වහන්සේ නමක් විදියට ඇතුළට ගියා, නමුත් ඒ මම කොහොම හරි දරාගෙන හිටියා. And when the doctor came in, I'm sure that the doctors who did the autopsies on bloated corpses must have done something wrong, and this was their punishment to do this particular autopsy. ඊළඟට මේ වෛද්‍යවරු ඇවිල්ලා මම එය දැකපු දේ ඊට වඩා පිළිකුල් ජනකයි. මට විස්තරයි මේ ડોක්ටර්ස්ලා නම් කුමක් හරි කරපු වරදකට දඬුවමක් විදියට තමයි මේ විදියට මේ කුණු වෙච්ච ශරීරයන් කපන්න වෙන්නේ ඒගොල්ලන්ට. Because what they had, it was not refined equipment. They had like a long bamboo pole with a nail on the end. හොඳ තියුණු ආයුධයක් නෙමෙයි ඒගොල්ලන්ට තිබුණේ, දිග උණලියක් ඒක කෙළවරේ ඇණයක් ගහලායි තිබුණේ. And what they did, it was a long pole because the doctor stood as far back as he could. And ඒ දැකපු දේ අනුව ඒ වෛද්‍යවරයා ටිකක් ඈතින් ඉඳගෙන අර දිග ලිය අරගෙන he popped the body with the nail. අර ශරීරයට ඇණෙන් ඇන්න. Because of all the gas which was inside, which made it bloated. And this yucky stuff just spat up onto the ceiling. And the smell just, I was a tough monk, I couldn't stand that. You reel back. It was the most disgusting smell I've ever smelled in my life. ඇඟ ඇතුලේ තිබිච්ච දුර්ගන්ධයත් එක්ක ඇඟේ අර ජරා ගොඩවල් එළියට විදලා සීලිමේ හැමතැනම පැතිරලා ගියා. භික්ෂුවක් විදියට ඒ දුර්ගන්ධය තමයි මම අත්දැකපු ලොකුම දුර්ගන්ධය. And so that was good. That was interesting. එය හොඳයි. ඒ තරම්ම කදිම දෙයක්. But even so, I looked at beautiful girls and they weren't bloated yet, so she would do. ඒත් ලස්සන ගැහැණු ළමයි දැක්කහම ඇය ඒ තරම් කුණු වෙලා නැතත් ඒත් ඇයව කුණු වෙනවා කියලා මම දන්නවා. It didn't work again. ඒ හින්දා අර දැකපු දේ උනත් මට ප්‍රතිඵලදායකුනේ නෑ. So, all the theories, weren't really working. But then I looked, what does it mean, asupa? මේ හැම ඉගැන්වීමක්ම හරියටම උදව් වුණේ නෑ. ඊළඟට මම මේ අසුබ කියන වචනයෙන් කුමක්දයි කියවෙන්නේ කියලා හොඳ අවධානයෙන් බැලුවා. It means impure, not perfect. අසුබ කියලා කියන්නේ විශේෂයෙන්ම පිරිසිදු නැති, සර්ව සම්පූර්ණ නැති වගේ අදහසක් තමයි එහි තියෙන්නේ. And it was when I understood the word asupa, what I did, and this one actually did work. මම අසුබය පිළිබඳව දැකීමේදී මේ තමයි මට හරියටම ප්‍රතිඵලදායක වුණේ. As a young monk, if a beautiful young girl came into the monastery, I would look for her imperfection. ලස්සන ගැහැණු ළමෙක් ආරාමයට එනකොට තරුණ භික්ෂුන් වහන්සේ නමක් වන මා ඉන්න ආරාමයට මම ඒ ගොල්ලන්ගේ යම්කිසි දුර්වල කැත තැනක් තමයි දකින්න පුරුදු වුණේ. I look for some pimple on her skin or some හමේ තියෙන කුරුලෑවක් දිහා මම බැලුවා. smell under her armpits or whatever it was. ඊළඟට ඇගේ කිහිල්ල තියෙන ගඳ, දුර්ගන්ධය මම මෙනෙහි කරා. You do the same with boys too.
පිරිමි ළමයි එක්කත් ඒකම තමයි. Because I remember as a young man, you wanted to see your girlfriend as beautiful. තරුණ ළමයෙක් විදියට මට මතකයි මම කැමති වුණේ මගේ ගැහැණු ළමයා හරි ලස්සනට දකින්න. Perfect. හරිම අනර්ග, ඊටාම හැම දෙයක්ම හොඳින් තියෙන. And what lust did, it would not see the faults in her. කොච්චර රාගයක්ද කියනවා නම් කිසිම වරදක් ඇය තුළ දකින්න අපි කැමති වුණේ නැහැ. You would see her as again the supermodel. ඇයව සුරූපිනියක් විදියට ඔබ දකින්නේ. As a girl, you look at your boy as strong, perfect, you'd be in denial to all his faults. සියලුම කියන්නේ පිරිමි ළමයෙක් දිහා බැලුවත් ඕනම ගෑණු ළමයෙක් තමන්ගේ පිරිමි ළමයා කඩවසම් ලස්සනම හැම දෙයක්ම සම්පූර්ණ තියෙන කෙනෙක් විදියටයි දකින්නේ. So all you needed to do was to find that first fault in that girl, the pimple, කරන්න තියෙන මුලින්ම කරන්න තියෙන දේ තමයි අර කුරුලෑව දිහා ඉස්සෙල්ලාම බලන එක. defect, and that was all that was necessary to stop the lust. ඒ ප්‍රමාණවත් රාගය නතර කරන්නට. She wasn't perfect enough. ඇය සර්ව සම්පූර්ණ නැහැ කියලා ඔබට හිතෙනවා. She had a fault. It was like buying a car and there was a scratch on it. No, it won't take. ඇයගේ යම් වරදක් තිබුණා. ඒ කියන්නේ කුරුලෑ වගේ දෙයක්. හරියට අලුත් කාර් එකක් ගන්නකොට එය සීරිලා තියෙනවා වගේ. ඔබට එහෙම කාර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. That one, I'll wait for another one to come in next week. ඊළඟ සතියේ එන වෙනත් මෝටර් රථයක් ගන්න මම කැමතියි කියලා ඔබ සතියක් බලන් ඉන්නවා. So seeing the defects was what helped me with Asupa. Because once you saw the first defect, it was easy to see the second, the third, the fourth. මේ පළවෙනි යටම මේ විදියට අසුබය දකින්න පටන් ගන්නතහම කුරුලෑවකින් වගේ දෙවෙනි තෙවෙනි සිව්වෙනි පියවරන් වලටත් යන්න ඔබට පහසුයි. So that's for the you young monks, there's quite a few here. If you really are committed to the monastic life, then try that, the super, seeing the imperfections in that person. Or young ladies want to live the monastic life, see the imperfection in that guy. භික්ෂුන් වහන්සේලා විදියට තරුණ භික්ෂුන් වහන්සේලා දකින්න ඒ ගැහැණු ළමයා තුළ තියෙන ඔබට නියම පැවිදි ජීවිතයක් ගත කරන්න ඕන නම් ඒ ගැහැණු ළමයාගේ තියෙන අර දෝෂයන් ඔබ දකින්න පුරුදු වෙන්න ඕනේ. පැවිදි ජීවිතයක් ගත කරන්න කැමති මේ ඉන්න තරුණ ගැහැණු ළමයින් උනත් විශේෂයෙන්ම ඒගොල්ලන්ටත් පුළුවන් තමන්ගේ පිරිමි ළමයා තුළ මේ දේවල් දකින්න පටන් ගන්න. And then you don't want to buy. It's spoiled goods. ඒ නරක වෙච්ච දේවල් මිලදී ගන්න ඔබට අවශ්‍ය වෙන්නේ නෑ එතකොට. And who wants to go to a shop and buy, say, a teapot with a crack in it? යම් කිසි පැල්මක් තියෙන තේ පෝච්චියක් ගන්න ඔබ කැමති නෑ කඩේකට ගිහිල්ලා. You don't want it. So that really helped me quite a lot with the super, which meant that whenever I liked, I could control my lust. I could see someone, I see she looks beautiful, but you get close, you see her pimples or some defect. No, she's not perfect enough. මේ විදියට තමයි අසුබය දකින්න පුළුවන් උනේ. යම් කිසි දෙයක් ලස්සනට පේන්න ගන්නකොටම ඔබ ඊට පස්සේ ටිකක් ලං වෙලා හොඳට බලනවා. ඒත්තකොට ඔබට පේනවා එතන තියෙන දෝෂය. කුමක් හෝ සම්පූර්ණ අසම්පූර්ණ බවක් තමයි එතකොට පේන්න තියෙන්නේ. එතන ඉඳලා ඔබේ රාගය, කාමය ඔබට පාලනය කරගන්න පුළුවන් වෙනවා. So all that wanting disappeared. But it never got that far that I saw anybody as repulsive. Because I know that some monks have done that. They've got so far into Asupa, they become almost crazy. They say, she stinks. He is just, should have a wash or whatever. It's just so repulsive. You go over the top, you get into negativity. බොහෝ වෙලාවට හාමුදුරුවන් වහන්සේලා මේ භාවනාව වඩපු හාමුදුරුවන් වහන්සේලා වුණත් ඒ භාවනාවේ සාර්ථකත්වයට පත් වුණේ නැහැ. ශරීරයේ විවිධ අංගයන් පිළිබඳව සහ පිළිකුල පැත්තට ඒගොල්ලෝ ගිහිල්ලා ගැටෙන්න ගන්නවා. යම් කිසි කෙනෙක් දැක්කට පස්සේ අපිරිසිදුයි කියලා ඇඟ සෝදගෙන ඉන්න කියලා කියන්නේ. එහෙම නැත්නම් වෙන ඒ වගේ ගැටීමක් ඇති වෙන්නයි, ද්වේෂයක් ඇති වෙන්නයි ඒගොල්ලන් පුරුදු වුණේ.
ඒ වගේ දෙයක් තමයි අන්තිමට වෙන්නේ. And with too much asubha, that negativity gets rise to anger. ඒ තරහ ඇති වෙන්නේ අසුභය ඍණාත්මක පැත්තට වැඩිපුරම යන්න හේතු වෙන නිසා. Become such a negative, angry person. It's impossible to meditate. භාවනා කරගන්න බැරි වෙනවා. මොකද ඍණාත්මක තරහ යන කෙනෙක් බවට ඔබපත් වෙන නිසා අර ශරීරයේ යම් පිළිකුල් දේවල් දකින්න ඒ පිළිකුල දිගටම වඩපු අයට. You're just too tense, negative, and having too much suffering. ගොඩක් මනසින් පීඩාවටපත් වෙච්ච දුකටපත් වෙච්ච ඍණාත්මක කෙනෙක් බවටපත් වෙන්න තමයි ඔබට වෙන්නේ. So with the super, I always like to try the looking at imperfections. මේ අසුභයත් එක්ක මම උත්සාහ කරමින් හිටියේ අසම්පූර්ණතා දැකීමට යම් අඩුතැන් දකින්න. I know that once even I remember this story of just how some of these interesting methods which some people invent also don't work, because I remember even Ajahn, he was very, very good, very innovative, but even some of the things he suggested didn't work. Ajahn හාමුදුරුවෝ වගේ සමහර වෙලාවට බොහොම අලුත් ක්‍රම භාවනාවේ අඳුන්වා දෙන සමහර දේවල් උන්වහන්සේ අපිට හඳුන්වලා දුන්නට සමහර ඒවා ඒත් ඵලදායකුනේ නැති වෙලාවල් තියෙනවා. I was in the car one day in the back seat with two other monks. එක දවසක් මම මෝටර් රථයක හිටියේ පසුපස ආසනයේ තවත් හාමුදුරු නමක් එක්ක. Ajahn was in the passenger seat and there was another lay person driving. We were going to Ajahn හාමුදුරුවෝ රියදුරු ආසනයේට ආසන්න අනිකුත් ආසනයේ වැඩ හිටියේ. ඒ රියදුරා ළඟට අපේ මෝටර් රථය ධාවනය කරමින් හිටියා. So there Ajahn in the passenger seat and three monks behind, and I was one of those monks. භික්ෂුන් වහන්සේලා තුන් නමක් අතරේ මමත් එතන හිටියා. අපි දුම්රිය ස්ථානයකට යමින් හිටියේ. Sitting next to me was a young American who was only Samanera. මට එහා පැත්තෙන් ඉඳගෙන හිටියේ තරුණ ඇමරිකානු හාමුදුරු නමක්, සාමණේර හාමුදුරන් වහන්සේ නමක්. But Ajahn turned around in the middle of the journey, looked at him and said, Gary was what his name was. Ajahn හාමුදුරුව අතරමඟදී අර හාමුදුරන් වහන්සේ දිහා හැරිලා බලලා කිව්වා කැරි කියන කෙනා හාමුදුරන්ගේ නම වෙලා තිබුණේ. Gary, you're thinking of your girlfriend back in Los Angeles. ලොස් ඇන්ජලිස් වල ඉන්න ඔබේ ගැහැණු ළමයා දිහා ගැහැණු ළමයා ගැන නේද ඔබ දැන් මේ හිත ඉන්නේ කියලා චංචා හාමුදුරුව එකපාරටම ඇහුවා. Poor old Gary, his face went white, his jaw dropped, because Ajahn could read minds and he was reading minds. අර සාමණේර හාමුදුරුවන්ගේ මූණ දිහා මම බැලුවා. ඒ හාමුදුරුවන්ගේ මූණ රතු වෙලා ගියා. මොකද ඔහු හිත හිටියේ අර ගැහැණු ළමයා ගැනම තමයි. Ajahn හාමුදුරුවන්ට මේ හැකියාව තිබුණා. Ajahn හාමුදුරුවෝ ඒ වෙලාවේ ඒ මනස කියවමින් තමයි හිටියේ. He was thinking of his girlfriend. He's not supposed to do that as a monk. හාමුදුරු නමක් විදියට නොකළ යුතු දෙයක් තමයි මේ හාමුදුරුවෝ කළේ. ඒ ගැහැණු ළමයා දිහා ඒ සිත යොමු කරපු එක. Or a novice. So he was caught out. So be careful what you're thinking this is. ඒ හින්දා දැන් ඔබ හිත ඉන්නේ මොකද්ද කියලා බොහොම ප්‍රවේශමෙන් තමයි දැන් හිතන්න ඕනේ. But then Ajahn he said through the translator, he said, never mind, I can help you. He said, next time you write to your girlfriend in Los Angeles, ask her to send something back to you, something personal. So when you miss her, you can look at that and think of your girlfriend. And I thought that's actually traditional in the West. I'm not sure if you do that in Sri Lanka. If you go away, you have a picture of your girlfriend or your wife, or have a lock of her hair, a piece of her dress with her scent on it, just so that if you miss her, you can take out the piece of her dress and smell, oh, that's my beautiful wife. Ajahn හාමුදුරුවෝ ඊළඟට කිව්වා අර සාමණේර හාමුදුරුවන්ට ලොස් ඇන්ජලිස් වලට ඊළඟ වතාවට ගිහිල්ලා ඒ ගැහැණු ළමයට කියන්න යමක් දෙන්න කියලා ළඟ තියාගෙන ඉන්න.
මටත් ඊළඟට කල්පනා වුණා බටහිර නම් මේ ක්‍රමේ තියෙනවා. ඔබ තමන් ප්‍රිය කරන ගැහැණු ළමයාගෙන් ඈත් වෙලා යනවා නම් සාරියක හරි රෙදි කෑල්ලක හරි සෙන්ට් චුට්ටක් තියලා එහෙම නැත්නම් වෙන කොණ්ඩේ චුට්ටක් වගේ මොනවා හරි දෙයක් අරගෙන තමයි යන්නේ. පින්තූරයක් හරි මතක් වෙන වෙලාවට ඒක එළියට අරගෙන ඉඹලා බලලා කොච්චර ෂෝක්ද කියලා ඒ මගේ බිරිඳ ගැහැණු ළමයේ නේද කියලා හිතන්න පුළුවන්. And I thought, I was a very young monk. I never realised these forest ajahns were so romantic. මම තරුණ හාමුදුරුවමක් විදියට මටත් හරි පුදුම හිතුණා. මම දැනගෙන හිටියේ නෑ මේ ආචාන් චා වගේ හාමුදුරුවරුණත් මේ තරම් සරාගිකයි කියලා. Those of you who know the story know what's coming next. ඊළඟට මොකක්ද උනේ කියලා සමහර අය දන්නවා මේ කතාවේ. But then Ajahn said to the interpreter, no, don't ask for a lock of her hair or a piece of... ඊළඟට ආචාන් චා හාමුදුරුවෝ පරිවර්තකයා හරහා කියනවා නෑ කොණ්ඩේ හරි මොනවා හරි එහෙම දෙයක් ඇයගෙන් ඉල්ලන්න එපා. Her scented dress. Ask her to send you a little bottle with her feces inside. You can't get more personal than your girlfriend or your wife's, feces. ඒකට සමීපම විශේෂම ඇඳුමක කොටසක් ගන්න එපා. ඊළඟට කියනවා තව ඇඳුමකටත් වඩා ඉතාම පුජ්‍යලික දෙයක් තමයි අසුචි ගන්න එක. අසුචි චුට්ටක් ඉල්ල ගන්න ඇයගෙන් ඊට වඩා දෙයක් ඔබට ඉල්ල ගන්න හම්බෙන්නේ නැහැ. ඒ තරම්ම පුජ්‍යලිකයි මේ අසුචි කියන එක ගැහැණු ළමයාගේ. එයින් චුට්ටක් ඉල්ල ගන්න පුංචි කුප්පියකට. And then whenever you miss your girlfriend, open up the top. That's my girlfriend back in Los Angeles. කුප්පිය ළඟ තියාගෙන ඉන්න ඕන වෙලාවක ගැහැණු ළමයා මතක් වෙච්ච වෙලාවට අරක නහයට අරගෙන හොඳට ඉඹලා කියනවා ඒ තමයි මගේ ගැහැණු ළමයා ලොස් ඇන්ජලිස් වල ඉන්න කියලා. Because that's part of her. ඒ ඇගේ කොටසක්. He disrobed a year later. It didn't work. අවුරුද්දකට පස්සේ ඒ හමුදුරුවොත් සිවුරැල්ල ගියා. උන්වහන්සේට ඒක වැඩ කළේ නැහැ. For him either. It's a great story. ඒ හරි කදිම කතාවක්. Now unfortunately lust can always find its way around these things. මේ ඕනම දෙයක් වටේට රාගය එහෙ මෙහෙ යන්න පුළුවන්. So the super meditations, they can be interesting. But in my experience they haven't been strong enough. අසුබ භාවනාව හොඳ වෙන්න පුළුවන්. නමුත් මගේ අත්දැකීමෙන් අනුව නම් එය ශක්තිමත් ප්‍රමාණවත් ශක්තිමත් දෙයක් උනේ නැහැ. If you want to have lust, you will. ඔබට රාගය ලබන්න ඕනකමක් තියෙනවා නම් ඔබ එයට ඉඩ දෙයි. But what worked for me is seeing the defect in something. මට ප්‍රතිඵලදායක උනේ යම් දෙයක අඩු ලුහුඩු තැන් අසම්පූර්ණ තැන් දකින්න පුරුදු වීමයි. And all I need to do is to get that first defect and that stop lust. Because what lust is, it sees what you want to see as beautiful. ඒ වගේ යම් කිසි අඩු තැනක් කුරුලෑවක් වගේ තැනක් දැක්කට පස්සේ රාගය නතර වෙනවා. මොකද රාගයෙන් කරන්නේ ලස්සන මවන එකයි. It wants to do that and it keeps doing that. It keeps looking at her, it keeps looking at her body. ඔබට එය කරන්න ඕන කියලා හිතෙන නිසා ඔබ දිගටම ඉසේ ඇය දිහා බලනවා, ඒක ඔහු දිහා බලනවා. ඒ බැලීම තුළ තව තවත් ඔබ සිදු කිරීමේ අවශ්‍යතාවය ඇති කර ගැනීම පමණයි කරන්නේ. නතර කිරීමක් කරන්නේ නැහැ. It keeps looking at the things which are perfect and beautiful, and as you go in lust it's even more perfect and more beautiful. And ඔබ ඒ දකින්න කැමති දේ වුණත් ඒ තව තවත් ලස්සනයි, තවත් සම්පූර්ණයි මේ විදියට ඔබට පේන්න ගන්නවා. the illusion grows until they become this amazing beautiful girl. ඒ තව තවත් දියුණු වෙලා ඒ තරම්ම ලස්සන කෙනෙක් බවට ඔබට ඒ දකින්න කෙනාව අන්තිමට පේන්න ගන්නවා. It's why that sometimes when you first look at a girl you don't like her, but later on she grows on you.
She doesn't grow on you, lust has grown on you. ඉස්සෙල්ලම ගෑන් ළමයි දැක්කට පස්සේ ඔබට යම්කිසි ඔබ ඒ තරම් ප්‍රිය නැති වුණත් කාලයක් යනකොට ඔබ කැමතියි ඒ ගෑන් ළමයට. හේතුව ඔබ තුල රාගයයි ඒ වැඩි වෙලා තියෙන්නේ. ඇය ලස්සන වෙලා නැහැ. Or with a boy as well, so be careful there. Look at a defect, and then you get the balance. She's just a girl, that's all. It's just a boy, just an ordinary human being, and they're not perfect. This is not Devaloka. මේක දිව්‍ය ලෝකෙ නෙමෙයි. ගැහැණු ළමයා හෝ පිරිමි ළමයා හෝ ඒවා කවුරු දිහා බැලුවත් ඒගොල්ල සම්පූර්ණ නැහැ. ඒගොල්ලන්ගේ මුලින්ම දකින්න ඕනේ යම් ඒ දෝෂයක්. එහෙම නැත්නම් රාගය වැඩි වීමයි වෙන්නේ. ඒගොල්ලෝ ලස්සන වෙන්නේ නැහැ. ඒගොල්ල සාමාන්‍ය විදියට ඉන්නවා. Maybe in Devaloka all the girls and boys are beautiful, but not සමහර විට දිව්‍ය ලෝකෙ ඔක්කොම ගැහැණු ළමයි පිරිමි ළමයි ලස්සන ඇති. in this Manusaloka. ඒත් මනුෂ්‍ය ලෝකෙ එහෙම නෙමෙයි. We're all imperfect. අපි සියලු දෙනාම අසම්පූර්ණයි. Just look at her fillings in her teeth, or whatever else it is, which is ඇගේ දත් පුරවල තියෙන හැටි උනත් බලන්න ඕනම දෙයක්. imperfect. හැම දෙයක්ම සම්පූර්ණ නැහැ. And then that's the end of lust. ඒ තමයි රාගය අඩු කරන්න නතර කරන්න තියෙන ක්‍රමය. So that's a super with what's the most important for monastics, which is the අසුබය මේ තමයි අසුබය පැවිදි ජීවිතයට වැදගත්ම විදියට වඩන විදිය. opposite gender. There's also other things we have. We need to get a super because many things we lust towards or we desire. ඒ වගේම අසුබය තමන්ගේ විරුද්ධ ලිංගිකයා සමග මේ අසුබය වැඩෙන හැටි තමයි ඒ මම මතක් කළේ. තමන් රාගය ඇති කරන කෙනා පිළිබඳව එහෙම නැත්නම් සමහර වෙලාවට අසුබය අපි යම් වස්තුන් පිළිබඳවත් අපි වඩන්න ඕන වෙන වෙලාවල් තියෙනවා. අපි ඒ තරම් කැමති දේවල් සමහර දේවල් තියෙනවා. Sometimes it's like robes. I don't know why people want fancy parikara or pirikura. සමහර වෙලාවට අපේ සිවුරු පිළිබඳව අපි ඇලෙනවා. ලස්සන සිවුරු වටින සිවුරු. Sometimes we see, wow, that's a really nice robe. සමහර වෙලාවට අපි හිතනවා කොච්චර හොඳ සිවුරක්ද මේ සිවුර කියලා. That. Even as a senior monk, actually, I think I've got some patches on my underrobes. මේ ලොකු හාමුදුරන් වහන්සේ නමක් වුණත් මගෙත් අන්දන කඩේ සමහර තැන්වල ඉරිච්ච තැන් තියෙනවා. ඉරිච්ච තැන් මහලා හදාගත්තු තැන් තියෙන්නේ මගේ. Even as a senior monk, I always make sure I got a patch somewhere on my robes, even though මේ කොච්චර ලොකු හාමුදුරු නමක් වුණත් මම හැම වෙලේම බලන්නේ මගේ සිවුරේ කොහේ හරි ඒ වගේ ඉරිලා මහපු තැනක් තියාගන්න. you're a senior monk and apparently after this people are going to offer me more robes. එහෙම වුණාම මිනිස්සු සමහර වෙලාවට තව තවත් සිවුරු මට පූජා කරන්න යනවා. Well, I usually give those away because if I have a robe, I'm going to wear this, and when it මට ලැබෙන මේ සිවුරු ගොඩක් වෙලාවට මම අපිට කාට හරි දෙන එකයි කරන්නේ. මම හාමුදුරු නමක් විදියට මේ සිවුර මම බොහෝ කල් පාවිච්චි කරනවා. gets torn, I'm going to put a patch on it. And I'm not මේ ඉරිලා ගියාට පස්සේ මම එහි ආපහු යම්කිසි පැලස්තරයක් දානවා. ආයෙත් ඉරුණාම නැවතත් පැලස්තරයක් මහ ගන්නවා. another patch and another patch. You know what happens with Mahakassapa? ඔබ දන්නවා මහා කාශ්‍යප හාමුදුරන් වහන්සේ සමග ඒ කුමක්ද වුනේ කියලා? He had so many patches on his robe that people had lust for that. Oh, I want a robe like that too. මහා කාශ්‍යප හාමුදුරන්ගේ සිවුරේ තනින් තන මහලා ගොඩාක් පැලැස්තර දාලා තිබුණේ. මිනිස්සු ඒක දැකලා කොච්චර ලස්සන සිවුරක්ද ඒක කියලා ඊට පස්සේ ඒකට ඇලෙන්න ගත්ත සමහර මිනිස්සු. Really weird that you can desire for even ugly things as well. ඒ තරම් අපි දුර්වලයි. මේ කැත දේවල් දෙහා වුණත් අපි ලස්සනයි කියලා දකින්න පටන් ගන්නවා. So that's what lust can do. අන්න එයයි රාගයෙන් කරන දේ. So whether it's your pirika, remember this is just for covering your body, just for looking after yourself. So it's not to do with having the perfect, beautiful bowl or the perfect, beautiful shoes or whatever else. It's just to be used. Who cares what it is? ඔබේ සිවුරු පාත්තර ඊළඟට පාවහන් මේ ඕනම දෙයක්
ලස්සනයි කියලා දකින්න යන්න එපා. ඒවා සාමාන්‍ය පාවිච්චියට පමණයි තියෙන්නේ. එය හොඳට තියෙන්න ඕනේ, ලස්සනට තියෙන්න ඕනේ. ඒ විදිහේ සිතුවිලි මොකටද ඇති කරගන්නේ? ඔබට ඒ සම්බන්ධයෙන් කරන්න කිසිම ගනුදෙනුවක් නැහැ. So please monks, live simply. භික්ෂුන් වහන්සේලා වශයෙන් සරලව ජීවත් වෙන්න. Patch your robes. Don't worry what colour your robes are. ඔබේ සිවුරේ වර්ණය පිළිබඳව ඔබ කනගාටු වෙන්න යන්න එපා. මොකක්ද ඒ කියලා? As long as it's the right colour according to Vinaya. විනයට අනුකූල නම්, නියම වර්ණය නම් ඒක කිසිම ගැටලුවක් නැහැ. ඔබ එය පාවිච්චි කරන්න. Don't worry about just the bowl or other stuff you have or your umbrella. ඔබේ කුඩයත් පාත්‍රයත් මේ ඕනම දෙයක් පිළිබඳව ඕනට වඩා කනගාටු වෙන්න යන්න එපා. Know what colour it is. Just practical simplicity. සාමාන්‍යයෙන් පුහුණු වෙන්න සරල බව කියන එක භික්ෂුවක් විදියට. Otherwise I've seen monks have that spiritual materialism for their requisites. තමන්ට මේ ලැබෙන පිරිකර සම්බන්ධයෙන් බොහෝ හාමුදුරුවරු මම දැකලා තියෙනවා මේ භෞතිකව ඇලෙන්න ගන්නවා තමන්ගේ මනසින්. Simple. And if you have desire for requisites, for nice robes, they're the ones who should actually start to use simple robes or more patch robes and see the danger in these things. ඔබ මේ දේවල් වලට ඇලෙන්නවන වගේ කියලා පේනවා නම් ඔබ දකින්න පුරුදු වෙන්න ඔබ අනිවාර්යයෙන්ම පුරුදු වෙන්න තමන්ගේ සිවුරේ හිදස් තියෙන තැන් ඉරිලා ගියපු තැන් ඒ වගේම පැලැස්තර අල්ලපු තැන් ඒ වගේ සිවුරක් පාවිච්චි කරන්න ඔබ පුරුදු වෙන්න. Or sometimes people want to be famous and be like a monk who goes on TV. සමහර වෙලාවට භික්ෂුන් වහන්සේලාට ප්‍රසිද්ධිය අවශ්‍යයි. ප්‍රසිද්ධ වෙන්න කැමති රූපවාහිනිය හරහා. Look, take it for myself, for Venerable. මම දිහා හරි පඤ්ඤාසිරි හාමුදුරුවෝ දිහා හරි මේ වෙලාවේ පොඩ්ඩක් හිතලා බලන්න. Panyasiri, going on TV is a lot of suffering. රූපවාහිනියට යන එක ඒ තරම්ම දුකක්. I went on TV once in Australia. එක වතාවක් ඕස්ට්‍රේලියාවේදී මම රූපවාහිනියකට ගියා. I had to go on a news channel to get interviewed. And this was many years ago. And when I went into the studio, they said, you have to go to makeup. මාත් තිබුණේ සම්මුඛ සාකච්ඡාවකට සම්බන්ධ වෙන්න. ඒ වෙලාවේ පටිගත කරන ස්ටුඩියෝ එකට ගියාන් පස්සේ ඒගොල්ලෝ ඇවිල්ලා කිව්වා ඔබ ගිහිල්ලා හැඩගැන්වීම් වලට යන්න ඕනි මේකප් එක දාගන්න ඕනි කියලා. I said, I'm a monk, do I have to? Yes. මම භික්ෂුන් වහන්සේ නමක් විදියට මට එය කරන්න ඕනිද කියලා මං ඇහුවා. ඒගොල්ලෝ කිව්වා ඔව් කියලා. And the worst thing, there was another monk with me. ඒ නරකම පැත්ත තමයි තවත් හාමුදුරු නමක් හිටියා මාත් එක්ක. Panyasiri, going was watching, this oil and powder put on my face. He was laughing and ridiculing me. අර ඒ හාමුදුරුවෝ බලන් ඉඳිද්දි මගේ මූණට පවුඩර් දානවා, එක එක තෙල් වර්ග දානවා. මේ උන්වහන්සේව මාව විහිළුවකට ගත්තා. ඒ මට තවදුරටත් එපා වුණා. It was so embarrassing. It was one of the most embarrassing times of my life as a monk. භික්ෂුවක් විදියට ගොඩක්ම ලැජ්ජ හිතිච්ච වෙලාවක් තමයි මට ඒ වෙලාව. I was a male. Males don't like makeup, and monks even worse. පිරිමි කෙනෙක් විදියට එක අතකින් ඒගොල්ලෝ මේ මේකප් වලට එච්චර කැමති නෑ. අනිත් අතට මම භික්ෂුන් වහන්සේ නමක් විදියට ඒ තවදුරටත් නරක අතට ගියා. So it's a lot of suffering. Do ඒ not හින්දා එය ලොකුම දුකක්. be famous. ප්‍රසිද්ධ වෙන්න එපා. But sometimes we want to be famous, we want to be popular. Look at the defects in that. සමහර වෙලාවට අපිට අවශ්‍යයි ප්‍රසිද්ධ වෙන්න. ප්‍රසිද්ධ වීම කියන දේ තුල බලන්න එහි තියෙන අසීරුතා, අපහසුතා මේ දේවල් දකින්න. And then all your lust and desire disappears. ඔබ තුල තියෙන ඒ කැමැත්ත ඊළඟට අතුරුදහන් වෙලා යනවා. So whatever else you like, you want, look for its defect, and that's asubha. And that means it will take away much of your craving. අසුභය කියලා කියන්නේ ඔබට මේ ඕනයි කියලා හිතන ඕනම දෙයක් තුල හොඳට එහි තියෙන තත්ත්වය අපහසුතා අවලස්සන දැකීම. එතකොට ඔබේ
කාමය පිළිබඳව එහෙම නැත්නම් ඇලීම පිළිබඳව සිතිවිලි නැති වෙලා යනවා. The way it takes away your craving, then you're free, you're at peace. To me, that's the job of a super. අන්න ඒ තමයි අසුබේ සම්බන්ධයෙන් මට කරන්න තියෙන දේ. To see imperfections, to cut the craving, but not to give rise to aversion, to ill. ද්වේෂය ඇති කරන ආකාරයට නෙවෙයි, රාගය නැති වෙන ආකාරයට අසුබය නිවැරදිව දැකීම. මෙය තමයි නියම ක්‍රමය. Well, so a super should be a balancing. ඒ හින්දා අසුබය සමබරව යා යුතු දෙයක්. A lot of times you don't need to do a super. You know, you're බොහෝ වෙලාවට ඔබට අසුබය වැඩීමට අවශ්‍ය වන්නේ නැහැ. peaceful, you haven't got any craving. ඔබට කිසිම තෘෂ්ණාවක් නැහැ. ඔබ සාමයෙන් ඉන්න වෙලාවල් තියෙන්නේ. You know, we're not sort of, in the middle of a sort of the town here, so people don't come in here with beautiful clothes, and there's not really much room for lust. මේ වගේ භාවනා පුහුණු වෙන මේ වගේ ස්ථානයක වුණත් මිනිස්සු එක එක ලස්සන වර්ණවත් ඇඳුම් ඇඳන් ඇවිල්ලා ඔබව වෙන වෙන අරමුණු වලට යොමු කරවන්නේ නැහැ. ඒ හින්දා රාගයක් ඇති වෙන්න විදියක් නැහැ ඔබට. So you don't really need to do a super all the time, but it's there for you in case you get sort of attracted and get into lust. So බොහෝ වෙලාවට ඔබට එහෙම පරිසරයකදී අසුබය අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඕන වෙලාවක පාවිච්චියට ගන්න අසුබය පිළිබඳව අවබෝධය ඔබට තිබෙන්න ඕනේ. it's always use of the balance as an antidote. So you don't take the antidote for snake venom unless you've been bitten by a snake. So if you've been bitten by lust, then take the antidote of a super. Maybe විශේෂයෙන්ම සර්පය දෂ්ට කරාට පස්සේ නිතරම ඔබ බෙහෙතක් පාවිච්චි කරන්නේ නැහැ. විෂ දුරු කරන ඒ වෙලාවට විතරයි ඔබට අවශ්‍ය වෙන්නේ. හින්දා රාගයෙන් දෂ්ට වෙච්ච වෙලාවට පාවිච්චියට ගන්න අසුබය ඔබ විෂහරණයක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. you can train in the super just so you're used to taking the antidote, but you don't need to overdo it. ඒ හින්දා ඕනවට වඩා කිරීම අවශ්‍ය වන්නේ නැහැ. අවශ්‍ය වෙන වෙලාවට පාවිච්චියට ගන්න ඔබ තියාගෙන ඉන්නවා. So that's why I don't do much a super. I don't encourage too much. A little bit, but not too much. ඒ නිසයි මම අසුබය ඕනවට වඩා කරන්නෙත් නැත්තේ, ඕනවට වඩා කරන්න කියලා කියන්නෙත් නැත්තේ. ටිකක් කරනවා. නමුත් ඕනවට වඩා කරන්නේ නැහැ. අවශ්‍ය වෙලාවටයි ඒ කරන්නේ. Now the other meditation, which is very common and some people have mentioned, is kasina meditation. අනිකුත් භාවනා ක්‍රමය තමයි කසින භාවනාව. සමහර අය මේ පිළිබඳවත් මට මතක් කළා. There's an alternative to the breath meditation. That's where එය හුස්ම රැල්ල සම්බන්ධයෙන් ආනාපාන සති භාවනාවට අමතරව යන තවත් ක්‍රමයක්. you have a disc of light. I know there is like the other kasinas, like the the fire kasina, water kasina, or things like that. But what you need to do there is be able to visualize. සමහර වෙලාවට ආලෝක කසිනයක් එහෙම නැත්නම් ගින්දර පිළිබඳව මේ විදිහේ නොයෙකුත් විදියට තියෙනවා කසිනයන්. මේ කසිනයන් පිළිබඳව කතා කරනකොට Literally again, as I said the other day, to imagine. So you use the external object over there so you can imagine the object inside. අර එක දවසක් මම කිව්වා වගේ මේ කසිනේදිත් කරන්නේ යම් කිසි වස්තුවක් පිළිබඳව ඉලක්ක කරන එක. පිටතින් තියෙන දෙයක් මම මතක් කරා ඇතුළත අපි මවා ගන්නවා. හිතින් දකිනවා. Some people can do that very easily. Some people find it difficult to visualize. සමහර අයට එය පහසුවෙන් කරන්න පුළුවන්, සමහර අයට එය ටිකක් අපහසුයි. I know many Australian monks, they've ordained in the Tibetan tradition, and that's a බොහෝ ඕස්ට්‍රේලියානු හාමුදුරුවෝ මේ ටිබෙට් සම්ප්‍රදායේ පැවිදි වෙච්ච අය ඉන්නවා. main meditation. They have to visualize these very, very complicated images of green Tara or mandalas. And you ask them, බොහෝ වෙලාවට උන්වහන්සේලාට යම් කිසි ඊටම අවුල් වෙලා ගියපු යම් වස්තුවක් හිතේ මවාගෙන එය දකිමින් භාවනා කරන්න තියෙනවා. can you do it? They said, no, we can't. Can you please teach us breath meditation? ඒගොල්ලෝ සමහර වෙලාවට කියනවා අපිට ආනාපාන සතිය කියලා දෙන්න පුළුවන්ද අපිට මේක කරන්න බෑ කියලා. So many of the Tibetan
these Westerners who are trained in the Tibetan tradition, they asked to do Theravada Anapanasati because it's so ඒ difficult. හින්දා බොහෝ ටිබෙට් සම්ප්‍රදාය පැවිදි වෙච්ච ඕස්ට්‍රේලියානු බටහිර අයට කියන්නේ මේ තේරවාද සම්ප්‍රදායේ තියෙන ආනාපාන සතිය වඩන්න කියලා. For them to visualize. ඒගොල්ලන්ට හරිම අපහසුයි දෙයක් හිතින් දැකීම කියන එක. But if you have a visual mind, fine, do that. And how it works is you've got to have an image inside your mind first of all, but it's so difficult to hold unless it's delightful. So which is why if you are choosing a kasina, it has to be some object or some colour which you like, which you have an ඔබ යම් කිසි දෙයක් පිළිබඳව අරමුණු කරනවා නම් ඒ ඔබ කැමති යම් කිසි ඉලක්කයක් විය යුතුයි. එහෙම නැත්නම් අපහසුයි ඔබට එය හිතින් දකින්න. affinity towards, which you like looking at. Because only if you like looking at it can you actually hold it. To visualize something, yes, you can visualize anything for a couple of seconds, but to behold it long enough to actually to work in meditation is a very difficult thing to do, unless it's delightful and beautiful. ඔබ කැමති නැත්නම් යම් කිසි මේ වස්තුව ඔබ ඉලක්ක කරන එය බොහෝ වෙලා පවත්වාගෙන යන්න බැරි වෙනව භවනාවත් අසාර්ථක වීමයි සිද්ධ වෙන්නේ. So some people have an affinity for certain colours, and so they can look at that colour and they can close their eyes, they can visualize it, and very quickly it becomes delightful. සමහර වෙලාවට යම් කිසි වර්ණයක් පිළිබඳව ඉලක්ක කරාට පස්සේ ඒගොල්ලන්ට පුළුවන් වෙනවා එය ඇතුළත දකින්න ඒ වගේම එය පිළිබඳව ප්‍රියතාවයක් ඇති කරගෙන දිගටම භාවනාව කරගෙන යන්නට. And it's important to get the delight in that image. ඒ හින්දා ඒ වස්තුව තුල ප්‍රීතිමත් භාවය ඇති කර ගැනීම වැදගත්. Pretty quickly. It has to look beautiful. If it ඊටාම doesn't, පහසුවෙන් ඊටාම ඉක්මනින් එය ලස්සන එකක් බවට පත් කරගත යුතුයි. එහෙම නැත්නම් එය භාවනාව සාර්ථකත්වයට හේතු වෙන්නේ නැහැ. you're going to have a hard struggle, a lot of effort keeping it in your mind. ඒ හින්දා බොහෝ දුෂ්කර උත්සාහයක් ඔබට ගන්න වෙනවා එය මනස තුල තබාගෙන ඉන්න. If it's delightful, you don't have to put forth effort. එය ප්‍රියජනක නම් ඔබට උත්සාහයක් වැඩිපුර යොදන්න ඕන වෙන්නේ නැහැ. එය මනස තුල රඳවාගෙන ඉන්නට. It's a delight, holds the attention, it holds mindfulness. ඒ ප්‍රීතිය මනස තුල අවධානය පවත්වාගෙන යන්නට උපකාරී වෙනවා. එයයි ඊළඟට මනසේ පවතින්නේ. Remember, there's two ways of maintaining mindfulness. One is through effort, which is tiring and it makes you tense. භාවනාවේදී කරන්න තියෙන ක්‍රම දෙකෙන් එකක් තමයි මේ ඕනවට වැඩිය අධික උත්සාහ ගැනීම. ඒ තුල ඔබ තව තවත් ආතතියටපත් වීමයි වෙන්නේ. The other way is through encouraging delight. අනිත් ක්‍රමය තමයි මේ ප්‍රීතිය දියුණු කිරීමට දිරිමත් කිරීම. And if it's something you're delighting in, where's the effort? You can focus on it with ease. You know, if there is the most beautiful girl in Sri Lanka comes in this room right now, you won't need to put effort to maintain your attention on her. It's natural. You have to put effort to turn your attention away. If it's ඔබ කැමතිම ගැහැණු ළමයා මෙතෙන්ට එනවා නම් මේ පුහුණු වෙන ස්ථානයට ඔබට අවශ්‍ය වෙන්නේ උත්සාහයෙන් ඒ දිහා බලන්න. ඔබ උත්සාහ කළ යුත්තේ ඒ දිහා බැලීමෙන් ඉවත් වීමටයි. something very beautiful, it's very easy. I ලස්සනම දෙයක් නම් එය බොහෝ පහසුයි. remember actually a couple of times I've given කීප වතාවක් මට මතකයි මම භාවනා පුහුණු කිරීම වලදී retreats and supermodels have been on my retreat. බොහෝ වෙලාවට ඒ බොහොම ලස්සන ස්වරූපිනිය වෙනවා මේ භාවනා පුහුණු වැඩසටහන් වලට. The first time was in Perth. ඕස්ට්‍රේලියාවේදීත් එහෙම වුණා. There was a Thai film actress came on my තායිලන්තේ චිත්‍රපටි වල ඉන්න නිලියක් ආව මගේ භාවනා පුහුණුවට. She was very famous in Thailand. ඇය ඉතාම ප්‍රසිද්ධයි තායිලන්තේ. No one knew her in Australia. ඕස්ට්‍රේලියාවේදී කවුරුවත් ඇය වඳුරන්නේ නැහැ. She was one of these great screen stars. ඇය නිතරම තිරවල දකින්න පුළුවන් තාරකාවක්. On that retreat, I was amazed how many young Thai boys came on my retreat to learn meditation. මට පුදුමයි කොච්චර තරුණ
තායි ළමයි ආවදේ භාවනා වැඩසටහනට කියලා මොකද අර ගැහැණු ළමයි හිටිය නිසා. They weren't there for the meditation, they were there for the girl. ඇය නිසා ඒගොල්ලෝ භාවනාවට ඇවිල්ලා හිටියේ භාවනා කරන්න නෙමෙයි ඒ ගැහැණු ළමයි දිහා බල බල ඉඳ ඇවිල්ලා තිබුණේ. I remember another one of my students in Perth. She went up to Dharamsala in India to visit the Dalai Lama. And so she went to the morning meditation and she couldn't watch her breath at all. මගේ එක ශිෂ්‍යයෙක් ගියා දලයි ලාමා මුණ ගැහෙන්න. ඇය ඉන්දියාවට ගිය වෙලාවේ ඇය හුස්ම රැල්ල පිළිබඳ කිසිම අවධානයක් ඇයට දෙන්න බැරි වුණා. Because sitting right next to her was Richard Gere. රිචඩ් ගේ කියන නළුව තමයි ඇයට අනිත් පැත්තෙන් ඉඳගෙන ඉඳලා තියෙන්නේ. He's a film star, an American film star. ඇමරිකානු නළුවෙක් ප්‍රසිද්ධ. Watching the breath, but mostly watching Richard Gere. හුස්ම රැල්ල දිහා බලනට වඩා ඒ රිචඩ් ගේ ගැන තමයි මේ ගැහැණු ළමයාගේ හිතේම ඇවිල්ලා තියෙන්නේ. So sometimes it's difficult. Sometimes you have to take your attention away and develop. සමහරවිට ඒ අපහසු නිසා ඔබේ අවධානය ඔබට සිදුවෙන වෙන පැත්තකට යොමු කරගන්න. That super. But anyway, if එතකොට it's අසුබය වැඩිම තමයි කරන්නේ. එහෙම වුණත් something which is delightful, it's easy to watch. යමක් ඉතා ප්‍රියජනක නම් බොහෝ පහසුවෙන් ඔබට එය බලන්න පුළුවන්. If you've got a nimitta, actually if you've got a casino, the object has to become delightful pretty quickly. ඔබ කසිනයක් නම් ගත්තේ ඒ කසිනයට ගන්නා වූ අරමුණ ඉතා පහසුවෙන්ම ඉක්මනින්ම ප්‍රීතිමත් එකක් නම් එය වඩා හොඳයි. And when that delight comes, please don't push it away. ඒ ප්‍රීතිය එනකොට එය ඉවත් කරන්න එපා. ඉවතට දමන්න එපා. Because it makes the meditation on casino work. එතෙන්දි වෙන්නේ ඔබේ කසින භාවනාව ඔබට ඵලදායී වීමටයි යන්නේ. ඒ ප්‍රීතිය තිබෙන්න දෙන්න. Can stay there. And because you can stay there, the mind becomes more still. Because it becomes more still, the delight gets bigger. Because the delight is bigger, it's easy to stay there. You get even more still. The delight gets bigger. That little object turns into the beautiful nimitta. ඔබේ භාවනාවේදී ඒ වස්තුව ලස්සන බවට පත් වෙන නිසා ප්‍රීතිය ඇති වෙන නිසා ඒ තුල තව තවත් ඒ වස්තුව ඔබ සමග රැඳෙනවා. ඒත් එක්කම ප්‍රීතියත් වැඩි වෙනවා. ප්‍රීතියත් වැඩි වීමත් එක්ක තව තවත් ඒ වස්තුවේ රැඳීමේ ප්‍රමාණයත් භාවනාවේ දියුණුවත් සිද්ධ වෙනවා. ඒ වගේම නිමිත්ත පහළ වීමත් ඊළඟට සිදු වෙනවා. This is actually how the casinos work. ඒ විදිහටයි කසින වැඩ වෙන්නේ. Exactly the same as, or pretty similar to the way we deal with the breath meditation. ඒ ටිකක් ආනාපාන සතියත් සමග අපි ඒ කරන ක්‍රියාපිළිවෙතටත් සමානයි. How to get to the delightful breath. So when you're in the delightful breath, you don't have to put any effort anymore. It's just delightful. It's so easy to watch. ඔබේ හුස්ම රැල්ල ප්‍රීතිජනක වෙනකොට ඔබට තවදුරටත් උත්සාහයක් යොදන්න ඕනේ නැහැ. ඒ හුස්ම රැල්ල ඒ තරම්ම ප්‍රියජනක දෙයක් නිසා මනස එහි රැඳී ඉන්නවා. Like watching a supermodel. හරියට ප්‍රසිද්ධ නිලියක් දිහා බලන් ඉන්නවා වගේ සුරූපිකාවක් දිහා බලන් ඉන්නවා වගේ. It's so delightful, so beautiful, so satisfying. Because it's delightful, you don't have to put forth any effort. Because you know effort, you're not disturbing anything. You get more and more still. The breath becomes more beautiful, turns into nimitta, and off you go into the jhanas. ටිකෙන් ටික ඒ ප්‍රීතිජනක භාවය දියුණු වෙලා නිමිත්ත මට්ටමටත් ඊළඟට ධ්‍යාන මට්ටමටත් ඒ විදියට දියුණු වෙන ඔබෙහි සතුටින් ඉන්න නිසා. So the delight is an important thing, even with the casinos. ඒ හින්දා කසින වලදීත් මේ ප්‍රීතිය කියන එක හරිම වැදගත් අංගයක්. You have to develop it. ඔබ ඒ දියුණු කළ යුතුයි. That is where it's wrong to have a mind which is focused on too much of super. Because super always sees the faults in things. And if you've done too much of super, you get to the breath, delightful breath, but it's not delightful enough. There's a fault in it, there's a defect in it. The kasina, there's a defect in it. That will stop you progressing. නමුත් අසුබයේදී වෙන්නේ ඔබ යම් කිසි වරදක් දකින්නම පුරුදු වුණොත් එය
අසාර්ථක වෙනවා. කසිනයක් වුණත් ගත්තට පස්සේ යම් යම් අඩුවක් දකින්න ගිහිල්ලා ඔබ තරහව ඇති කරගන්නවා. ඔබේ භාවනාව සාර්ථක වෙන්නේ නැහැ. හුස්ම රැල්ලත් ඒ වගේ යම් යම් අඩු ලුහුඩුතා දකින්න ගිහිල්ලා ඔබේ භාවනාව අසාර්ථක කරගන්නවා. Monks who do too much asubha develop the fault finding mind. ඕනට වැඩි අසුභය වඩන හාමුදුරුවරු දෝෂ දකින සිදුරු හොයන මනසක් තමයි ඇති කරගන්නේ. And that's the problem. So do some, but not too much. ඒ ප්‍රශ්නයක්. ඒ හින්දා ගොඩක් එය කරන්න යන්න එපා. යම් කිසි මට්ටමකින් පවත්වාගෙන යන්න. And get the positive mind, which can ඒ see the හින්දා ධනාත්මක මනසක් ඇති කරගන්න. beauty in things, because that will lead you දේවල් තුල ලස්සන දකින්න පුළුවන් විදියට. into the deep meditations, the jhanas, which are necessary for enlightenment. ගැඹුරු භාවනාවලට ඒ වගේම අවබෝධය පුළුල් වෙන්න විශේෂයෙන්ම රහත් භාවයේ පත්වීම සඳහා ඔබේ භාවනාව දියුණු කරගන්නට මේ ලස්සන ක්‍රම ආකාර විදියට අපි භාවනාව දියුණු කරගෙන යන්න ඕනේ. Some of the other meditations which people do, we've mentioned Buddhanussati. බොහෝ වෙනත් භාවනා ක්‍රම මිනිස්සු සඳහන් කරන බුද්ධානුස්සතිය වගේ And Dhammanussati, Sanghanussati, Silanussati, Devatanussati, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, දේවසානුස්සති. These are the inspirational meditations. මේ තමයි තමන්ව උද්‍යෝගීමත් කරන්නා වූ භාවනාවල්. And these are really important. මේවා බොහෝ වැදගත්. I use these a lot. මම බොහෝ විට මේවා පාවිච්චි කරලා තියෙනවා. And I've got a lot of skill on my breath meditation, which is my මගේ හුස්ම රැල්ල පිළිබඳව ලොකු හැකියාවක් මට දැන් භාවනාවේදී කරන්න පුළුවන් වුණා. Sometimes you're weak, you're tired, maybe you're working too hard, and sometimes it's not my fault. Sometimes people make me work hard when I go overseas. බොහෝ වෙලාවට මම වුණත් විදේශ රටවලට ගියාම මාව මහන්සි වෙන වෙලාවල් තියෙනවා, දුර්වල වෙන වෙලාවල් තියෙනවා. I just got no control over what I have to do. Sometimes you go for a rest and somebody asks you a question. So it's just my life. සමහර වෙලාවට විවේක ගන්න තැනකට හෝ එහෙම නැත්නම් සමහර වෙලාවට එතන ඉන්න කෙනාත් අහන්නේ මොකක් හරි ප්‍රශ්නයක් මට නිදහසක් ඇත්තෙම නැහැ. So it does come to me many times that I have to perform to give a big public talk somewhere or answer someone's questions, and it's important for them, and I'm very tired and exhausted. So what do I do? බොහෝ වෙලාවට ප්‍රසිද්ධ දේශනවලට සූදානම් වෙන්න හරි එහෙම නැත්නම් යම් කිසි කෙනෙක් අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න හරි මට සිද්ධ වෙනවා. ඒ වෙලාවට මම කරන්නේ I develop these inspirational meditations. මම දිනු කරන්නේ මේ තමන් තුළ උද්‍යෝගය ඇති කරවන්නා වූ වෙනත් මොකක් හරි භාවනාවක්. Look, and I remember one time that in my group in Singapore I was giving a talk as part of their annual celebrations. වාර්ෂික උත්සවයකදී සිංගප්පූරුවේ මම මගේ දේශනයක් පවත්වමින් හිටිය ඒගොල්ලන්ගේ උත්සවයේ කොටසක් විදියට. It was actually two celebrations. And එතන උත්සව දෙකක් තිබුණා. the first one, I just arrived on the flight from Australia, I was very tired, I gave a talk, managed to do it. Afterwards I was exhausted, there was another talk that evening. ඕස්ට්‍රේලියාවේ ඉඳලා විතරයි මට ඒ දේශනය පවත්වන්න සිද්ධ වුණා. බොහොම වෙහෙස වෙලා ඉඳ වෙලාවේ ඒ ඉවර වෙච්ච ගමන් තවත් ඊළඟ දේශනාවක් සූදානම් කරලා තිබුණා අනිත් උත්සවයට අදාළව. All my supporters went out for dinner. කියන්නේ මාගෙන සලකා හොයලා බලන අය ඒගොල්ල ගියා රාත්‍රී ආහාරයට. And they left me exhausted and tired, and I knew I had to give an inspiring talk in about half an hour, 45 minutes time. විනාඩි 45කින් නැත්නම් පැය භාගයකින් ඊළඟ දේශනාව පවත්වන්න තියෙනවා කියලා මම හොඳට දැනගෙන හිටියා. අරගොල්ලොත් මාව අතහැරලා මට ඉඳ දීලා ගියා හැන්දෑවේ කෑම කාලෙන්න. So what I did, I found a quiet place of the auditorium. There was a locked door with a passage leading to it. So because it was locked, I could sit right outside of it and no one would come through. ඊළඟට මම කලේ ඒ වහලා තිබිච්ච ලොකු ශබ්දාගාරය ඇතුලේ ඉඳගෙන දොරත් වහලා තිබුණ නිසා එයට පිටුපාල මම භාවනාවට ඉඳගත්තා. ඉදිරියට යන්න කොටසකුත් එතන හරි ගස්සලා තිබුණේ වේදිකාවක් වගේ. Then I did all my inspirational meditations, reflecting on the Lord Buddha,
And just what an incredible thing that was. මම කළේ බුදුරජාණන් වහන්සේගේ ගුණ පිළිබඳව මෙනෙහි කරමින් මේ එක භාවනාවක් සිදු කරගෙන ගියපු එකයි. බුදුහාමුදුරුවන්ගේ මේ ගුණ මෙනෙහි කිරීම කොච්චර ලස්සන දෙයක්ද කියලා මට හිතෙන්න ගත්තා. A Buddha arose in this world. Without that, we wouldn't be here. කොච්චර ශ්‍රේෂ්ඨ දෙයක්ද බුදුහාමුදුරු නමක් ලෝකේ පහළ වෙච්ච එක. උන්වහන්සේ නොහිටියා නම් අපි මෙහෙම මෙතන නොඉන්නත් පුළුවන්. There will be no Dhamma. There will be no Sangha. ධර්මයක් නැහැ, සංඝ රත්නයක් නැහැ එහෙම නොවුනනම්. What is actually Buddha did? බුදුහාමුදුරුවෝ සැබෑ ලෙසටම කළේ මොකද්ද? Without any teachers, without any instructions, found this incredibly powerful, beautiful Dhamma by himself. කිසිම ගුරුවරයෙක් කිසිම උදව්වක් නැතිව මේ මිල කරන්න බැරි අනර්ග වූ ධර්මය උන්වහන්සේ විසින්ම හොයාගත්තා. That was amazing. It was such a rare, incredible thing. හරි පුදුමයි. ඊතා කලාතුරකින් සිද්ධ වෙන කිව නොහැකි තරම් වටිනා දෙයක්. When I start talking to myself like this, ඒ විදිහට මම මටම කතා කරගෙන යන්න ගියා මම. until I get so much energy coming through that sometimes you start to cry. ශක්තිය ඇඟ තුලින් තමන්ට දැනෙනකොට සමහරලාට ඔබ අඬනවා. ඔබ කඳුළු ගලනවා ඔබ තුලින්. Sometimes Buddha statues. There's some Buddha statues in the world which are incredibly inspiring. And my favorite. සමහරලාට සමහර බුදු පිළිමත් ඒ වගේ අපිට ඒ තරම්ම උද්‍යෝගයක් පුදුම ආසාවක් ඇති කරන බුදු පිළිම තියෙනවා. මගේ කැමතිම බුදු පිළිමය one. It's not the Samadhi statue, here in Sri Lanka. It's මේ ලංකාවේ තියෙන සමාධි පිළිමය නෙමෙයි. It's the Dhammachakra statue which is in the Indian Museum in Benares. බරණැස තියෙන ඉන්දියානු කෞතුකාගාරයේ තියෙන ධර්ම චක්‍ර පිළිමයයි මම කැමතිම පිළිමය. Just outside of Sarnath. You see it on many front covers of many pictures, and if you haven't seen that in reality, go and see it. බොහෝ පින්තූර මෙහි දැකලා ඇති. ඔබ සැබෑ ලෙසම එය දැකලා නැත්නම් ගිහිල්ලා චුට්ටක් බලන්න. I knew it was in this museum the first time I went to Benares. මම දැනගෙන හිටියා ඒ කෞතුකාගාරේ මම ගියපු පළවෙනිම වතාවට එය තිබුණ කියලා බරණැස. So after going around the Dhammachakra stupa and all the monuments in the ධම්මචක්‍ර ස්තූපයත් ඒ අවට තියෙන අනිකුත් ස්මාරක වටේත් ගිහිල්ලා Deer Park in Benares in Sarnath. බරණැස මිගදායේ මුව වනේ ඒ ආශ්‍රිතවත් ගිහිල්ලා. Then it said the museum's over there. You had to pay to get in, even as a monk. So කෞතුකාගාරයේ තිබුණා. ඊළඟට කෞතුකාගාරයට යන්න හාමුදුරුවරුණත් ගෙවන්න ඕනි. the Dayaka, the people taking me on pilgrimage, they paid for that. මාව ඒ වන්දනා නඩයත් එක්ක එකගෙන ගියපු ඇත්තෝ මං වෙනුවෙන් ගෙවීම කළා. In the museum in India, there was no guidebooks or guides. It's not like the museums, say, here in Sri Lanka or in the West. මේ ලංකාවේ තියෙන හෝ බටහිර තියෙන කෞතුකාගාර වගේ නෙමෙයි. එහි කිසිම මඟ පෙන්වීමට පොතක්වත් වෙන මඟ පෙන්වන්නෙක්වත් හිටියේ නැහැ. You get a guidebook and there's arrows pointing here and pointing there. It was just ඊතල මාර්ගයෙන් එහෙට මෙහෙට යොමු කරන පොතක්වත් අපිට ලැබුණේ නැහැ වෙන රටවල වගේ. Basically no one was around. So I had to කිසිම කෙනෙක් හිටියේ නැහැ. ඒ හින්දා මට තනියමයි හැම දෙයක්ම හොයාගන්න ඕනේ. try and find that statue for myself, and I looked here. ඒ හින්දා මට මං වෙනුවෙන්ම ඒ පිළිමය හොයාගන්න ඕන වෙලා තිබුණා. I looked there. And then, for those of you who know that museum, I went down a passageway and turned the corner. පහළට ඇවිදගෙන ගියා. මේ බොහෝ අය මෙතන දන්න අය ඉන්න වෙන්න පුළුවන් ඒ කතුකාගාරය ගැන. It was at the end of the corridor. ඒ කොරිඩෝවේ කෙළවරේම ඒ පිළිමය ඊළඟට මට හමු වුණා. The Dhammachakra statue. ධම්මචක්‍ර පිළිමය ප්‍රතිමාව. It was so incredibly beautiful. I got so much pity coming up. Tears came out. ඒ තරම්ම ලස්සනයි. ඒ තරම්ම ආකර්ශනීයයි. ඒ පිළිමය ඒ දිහා බලන් ඉන්නකොට මගේ ඇස් වලින් කඳුළුත් ආවා. I couldn't help it. ප්‍රීතියත් ඇති වුණා. මට එය
වෙන දෙයක් මට පාලනය කරගන්න බැරි වුණා. ප්‍රීතියත් ඇස් වලින් කඳුළු වීමත් කියන දෙකම. Beautiful. ඒ තරම්ම ලස්සනයි. So you know what I did? Just bow 3 times. Itipiso Bhagawan. ඊළඟට මම මොකද කරේ? 3 වතාවක් ඒ බුදුහාමුදුරු ඉස්සරහ නැමිලා උන්වහන්සේට ගරු කරලා නමස්කාර කරලා ඉතිපිසෝ භගවා කියන විදියට ගාථාව කියලා. Couldn't help yourself. I didn't care who was there. I was going to do my chanting because you had to. කවුරු හිටියත් මම ගණන් ගත්තේ නැහැ. මගේ විදියට මම බුදුන් වැඳගෙන ඒ ගාථාවන් කිව්වා. Just so much piti sukha came up. ඒ වගේම තව තවත් ප්‍රීතියත් සුවයත් ඇතුළතින් මතුවුණා. And the second time I went, I was leading a group. දෙවෙනි වතාවට මම යද්දි මමත් කණ්ඩායමක් අරගෙන ගියේ. I knew exactly where it was this time. එය තිබිච්ච තැන ඊළඟට මම අනිවාර්යයෙන්ම දන්නවා. And of course I knew that I'd got sort of too much piti sukha. මම දන්නවා අනිවාර්යයෙන්ම ඉහළම ප්‍රීති සුවයක් මට ලැබෙනවා කියලා. So I was going to restrain myself. So I was prepared this time. So when we turned the corner, මම හිඳ මාව පාලනය කරගන්නයි මේ වෙලාවේ සූදානමින් ගියේ. මං ඒකට සූදානමින් ගිහිල්ලා කෙළවරට ගියා. piti sukha came up again. The tears rolled ආයෙත් ප්‍රීති සුවය ආව, කඳුළුත් වැగిරුණා. again. I couldn't help it. මට ඒ පාලනය කරගන්න බැරි වුණා. And I always remember the third time as well. The third time was the best. තුන්වෙනි වෙලාවේ මම ගියා. තුන්වෙනි වෙලාව තමයි හොඳම. This time I knew, and I was prepared. If you want to have piti sukha and just have this incredible sort of beautiful energy, and tears, fine. As we turned the corner, there was a Dhammachakra statue. තුන්වෙනි අවස්ථාවේ මම ගියාට පස්සේ ප්‍රීති සුවය මම ඒ මට යන්නත් කලින් ඇති වෙලා තිබුණේ. ඊළඟට මම කෙළවරටම ගියා කොරිඩෝවේ ධම්මචක්‍ර පිළිමය තිබුණා. Covered in a cloth. රෙදි වලින් වහලා. We come all this way, and all my expectations, you know. එච්චර දුර ආවා සියලු බලාපොරොත්තුවෙන්. නමුත් පිළිමය දෙක ගන්න ලැබුණේ නැහැ. Oh. Having a beautiful Buddha statue and having piti sukha was dashed. It was covered with a cloth because they were painting the ceiling. ඒගොල්ල සීලිම පාට කර කර තිබිච්ච නිසා බුදු පිළිමේ වහලායි තිබුණේ. මට ඒ පිළිමය දකින්න ලැබුණේ නැහැ. I thought, oh no, that's what happens, Ajahn Brahm, when you have expectations. You always get disappointed. ඊළඟට මටම කියාගත්ත අජාන් බ්‍රහම් බලාපොරොත්තු තියෙනකොට මේක තමයි වෙන්නේ. බලාපොරොත්තු කඩවීම සිද්ධ වෙන්න පුළුවන්. I learnt my lesson. ඒ හින්දා මගේ පාඩම මම ඉගෙන ගත්තා. And without us saying anything, the painter stopped painting and took the cover off. මම මොනවත් කියන්නේ නැතුව ඉඳිද්දි ඒ පාට ගන්න තැනැත්තා අර පිළිමේ තිබිච්ච පිළිමේ වහලා තිබිච්ච රෙද්දි ආවරණය රෙදි ආවරණය ඉවත් කරලා පිළිමේ මට පෙන්න I saw සැලසුවා. the statue again. ආයෙත් පිළිමේ දැක්කා. ආපහු කඳුළු වෙන්න ගත්තා ඇස් වලින්. And I allow myself to do that, and I remember those cases, මං හරි කැමතියි එහෙම කරන්න. මට එය මතක් වෙනවා විටින් විට. those times, because that gives you such strong inspiration. ඒට ඒ තරම්ම දැඩි උද්‍යෝගයක් මා තුළ බිහි කරන්න පුළුවන්. That you go and meditate, and you got that incredibly beautiful energy. ඔබ භාවනාවට ගියාම ඒ තරම්ම ශක්තිමත් ශක්තියක් ඔබට ලැබෙනවා. Inspiration in the Buddha and his qualities. Sometimes බුදුහාමුදුරුවෝ ගැනත් උන්වහන්සේගේ ගුණ පිළිබඳවත් අපි දැඩි උනන්දුවක් උද්‍යෝගයක් ඇති කර ගැනීම මෙනෙහි කිරීම තුළින්. statues are so beautiful, so perfectly executed. They just give you that serene, blissful, peaceful compassion which the Buddha had. And that බුදුරජාණන් වහන්සේට තිබුණු බොහෝම සුන්දර ලස්සන මේ ගුණ පිළිබඳ අවබෝධයක් ඇතැම් ප්‍රතිමා වලින් අපිට ලැබෙනවා. is for me the best. If you haven't seen it, please go and see it. ඔබ දැකලා නැත්නම් කරුණාකරලා මං කියන්නේ ගිහිල්ලා ඒ පිළිමය බලන්න. ඒ තමයි මට තියෙන මම කැමතිම ප්‍රතිමාව. Perfect, like it was made by some devas somewhere. යම් කිසි දෙවියෝ මැව්වා වගේ ඒ තරම්ම ලස්සන පිළිමයක් ඒක. So that's my favourite Buddha statue. ඒ තමයි මම කැමතිම බුදු පිළිමය. But sometimes if that doesn't work, I reflect upon the Dhamma. සමහර වෙලාවට එයත් ප්‍රතිඵලදායක වෙන්නේ නැති වෙලාවට මම ධර්මයේ පිළිබඳව මෙනෙහි කරනවා. It's incredible what the Buddha taught.
බුදුහාමුදුරු දේශනා කළ ධර්මය කොයිතරම් ඉහළයිද, කොයිතරම් ශ්‍රේෂ්ඨයිද, මොනතරම් අනර්ගයිද? Whether it's the Dhammacakka Sutta or the Anatta Lakkhana Sutta, your ධම්මචක්ක සූත්‍රය හරි අනත්ත ලක්කන සූත්‍රය හරි favourite suttas, ඔබ කැමතිම සූත්‍රය, you reflect upon them and how powerful they have been. ඒ සූත්‍ර පිළිබඳව ඔබ මෙනෙහි කරනවා කොයිතරම් බලවත්ද ඒ දේශනාවල් කියලා. Those teachings have enlightened millions of people through the ages. අවුරුදු ගණනාවක් තිස්සේ, පරම්පරා ගණනාවක් තිස්සේ මිලියන ගණනාවක් මිනිස්සුන්ව අවබෝධයට පත් කරපු, රහත් භාවයට පත් කරපු සූත්‍ර තමයි මේ සූත්‍ර දේශනාව. In all lands, all genders. හැම භූමියකම ඕනෑම ජාතියක ඕනෑම තැනක ඕනෑම කෙනෙක්වට. It's incredible the power of that Dhamma. ඒ තරම්ම ධර්මයේ බලය ඉහළයි. I start reflecting on what it's meant for me and just incredible amount of suffering it's taken away. ඒ තරම්ම ප්‍රමාණයක දුකක් මගෙන් ඈත් වෙලා යනවා මේ ධර්මයේ පිළිබඳව මෙනෙහි කරන්න ගියාම. Lifetimes of suffering. Sadhu. You get so inspired. සාදු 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 සාදු. ඒ තරම්ම මා තුළ පුදුම ආවේගයක්, පුදුම උත්තේජනයක් මට එන්නේ. You let that inspiration come up. ඔබ ඒට එන්න ඉඩ දෙනවා, ඒ විදියට Taman තුළ ඒ දියුණු වෙන්න ඉඩ දෙනවා. Only allow it, you generate it, you encourage it till it gets ඔබ ඒට එන්න ඉඩ දෙනවා නෙමෙයි, ඔබ තව තවත් දියුණු කරගන්නවා ඒ උත්සාහයෙන්. really strong. And then all my tiredness or negativity is totally gone when you meditate. Taman තුළ තිබිච්ච මේ මහන්සිය ඔක්කොම ගිහිල්ලා ඊළඟට ඔබේ භාවනාව ඔබ පටන් ගන්නවා. You have a wonderful time. ඔබ ලස්සනයි, ඔබේ භාවනාව හොඳට එතනදි කෙරෙනවා. As I mentioned this morning about Ajahn teaching the Dhamma. මේ උදෑසන දේශනාවේදී මම ආචාර්ය හාමුදුරුවන්ගේ ධර්මයේ ගන්නපු ක්‍රම ගැන කතා කළා. Now sometimes people can teach the Dhamma and it sometimes really hits you hard. සමහර වෙලාවට මිනිස්සුන්ට පුළුවන් ධර්මය ඔබට උගන්වන්න, ඒ උගන්වන අය ඔබේ හදවතට වදින්නම කියලා දෙන වෙලාවල් තියෙනවා. It's just so beautiful and maybe just one or two words. ඒ තරම්ම ලස්සනයි. වචන දෙකක් තුනක් වෙන්න පුළුවන්. And then you see them, understand them and you get so inspired. If that happens to you during any talk, my talk or anyone else's talk, close your eyes, stop listening and get into jhana. ඔබ ඕනෑම දේශනාවක්, මගේ නෙමෙයි ඕනෑම දේශනාවක් අහගෙන ඉන්නකොට ඔබට එහෙම දැනුණා නම් S2 පියාගන්න, අහන් ඉන්න එක නතර කරලා භාවනාව කරන්න. Forget about the talk. That's what the purpose of the talk is, to inspire you so you get. දේශනයේ පිළිබඳව අමතක කරන්න. ඒ දේශනයේ අරමුණත් ඔබව උනන්දු කරවීම තමයි. ඒ හින්දා ඔබ උනන්දු වුණා නම් ඒ වෙලෙම S2 පියාගෙන භාවනාව පටන් ගන්න. Also pity circle the defilements of God. Close your eyes and bliss out. S2 පියාගෙන ඒ විදියට ඔබේ ඒ ආශාවය භාවනාවේ තව තවත් ලබා ගන්න. That's what it's there for. So this is ඒ වෙනුවෙන් තමයි ඒ දේශනාව තිබුණේ. Dhammanusati. අන්න ඒකට අපි කියන්නේ ධම්මානුස්සතිය කියලා. Even Sanghanusati, the great teachers you've known, examples of people who've actually practiced this path. That's why I like reading a Theragatha. And the සංඝානුස්සතියත් ඊළඟට අපි කතා කරනවා නම් සංඝානුස්සතියේ බොහෝ උදාහරණ තියෙනවා භික්ෂුන් වහන්සේලා තේර ගාථාවල හිම උන්වහන්සේලා මොනතරම් ශ්‍රේෂ්ඨයිද කියලා. තේරි ගාථාවලත් ඒ වගේ. The poems of ordinary people. සාමාන්‍ය අය පැවිදි වෙලා ඒ තමන් උද්දාමයටපත් වෙලා මේ පැවිදි සුවය පිළිබඳව රහතන් වහන්සේලා කරපු ප්‍රකාශ තමයි තේරි ගාථාවල ඔබට දකින්න පුළුවන් වෙන්නේ. These were people who were far less educated than you are. ඔබට වඩා ඊටම අවම වශයෙන් ඔබ තරම්වත් ඉගෙන ගත්තේ නැති අය තමයි ඒ ඇත්තෝ. නමුත් භාවනාවේ සාර්ථකත්වයට පත් වෙලා. People had far less
parami or spiritual qualities that you have, you're very fortunate. ඔබට තරම් පාරමී වලිනුත් අඩුයි ඒගොල්ලන්ට. ආධ්‍යාත්මික ගුණාංගත් අඩුයි. ඔබට කොයිතරම් තියෙනවද? You've been born in a land like Sri Lanka, healthy. ඔබ වගේ ලංකාවේ ඉපදිලා බොහොම සෞඛ්‍යවත්ව Body, great education, හොඳ අධ්‍යාපනයක් ඇතිව well fed, looked after. හොඳින් රැක බලාගෙන මේ භික්ෂුන් වහන්සේලා හොඳට රැක බලා ගන්නව දායකයෝ. You've got so many parameters. කොයිතරම් පාරමිතා ඔබට ලැබිලා තියෙනවද? Spiritual qualities. And these were people who had hardly anything. Prostitutes. අර බුදුරජාණන් වහන්සේගේ කාලේ තේර තේරි ගාථාවල හමු වෙන අය ඒගොල්ලන්ට තිබුණේ ඊටාම අවම දේවල්. සමහර ලාවට ඒගොල්ලෝ ගණිකාවෝ. මේ වගේ බොහොම පහත් තත්ත්වයේ හිටපු අය. The dwarfs, the hunchbacks. And these people became enlightened. ඒ වගේ අයත් රහත් භාවයට පත් වුණා. හරි පුදුමයි. Wow. That's amazing. That really inspires you. Your back straightens up. Sloth and torpor. I don't know where that's gone. It's gone a million miles away. හැතැපුම් මිලියන ගාණක් ඈතට යන්න තරම් ඔබේ තීන මිද්දය වගේ දේවල් හේතු වෙනවා මේ පිළිබඳව මෙනෙහි කිරීම. And then you got energy, inspiration. එතකොට ඔබට හොඳ ශක්තියක් ලැබෙනවා, හොඳ උද්‍යෝගයක් ඇති වෙනවා. It's important to gather that inspiration. That's what ඒ වගේ උද්‍යෝගයක් ලැබීම වැදගත්. ඒට තමයි කියන්නේ things like Buddhanusati, Dhammanusati, Sanghanusati are there for. බුද්ධානුස්සතියත් ධම්මානුස්සතියත් සංඝානුස්සතියත් තියෙන්නේ ඒ සඳහායි. But one of the ones I really get off on is Chaganusati. මම කැමතිම තවත් එකක් තමයි මේ ත්‍යාගානුස්සතිය. Because I do a lot of giving. මොකද මමත් ගොඩක් දීමෙහි යෙදිලා හිටියේ. You sort of do a lot of serving. You can see just how I work. You don't think that in a couple of days you go back to Perth and take a rest. Ha ha ha. මම විශේෂයෙන්ම දේශනාවන් පවත්වමින් බොහෝ වෙලාවට නිතරම යම්කිසි දේශනයක යෙදෙන්න මට සිද්ධ වෙනවා. මම මේ වගේ වැඩසටහනක් කරලා අපිට ඕස්ට්‍රේලියාවේ පර්ත් වලට ගිහිල්ලා විවේක ගන්නෙ නෑ. විනෝදෙන් හා විනෝදයෙන් නෙමෙයි විවේක ගන්න නෙමෙයි මම යන්නේ. I keep on working when I get there. එහෙට ගිහිල්ලත් මම දිගටම වැඩ කටයුතු කරගෙන යනවා. Even though Pandit knows this, he works so hard. All the translation. පඤ්ඤා සිරි හාමුදුරුවොත් ඒ වගේ කොච්චර මහන්සිලා වැඩ කරනවද මේ දේශන පරිවර්තනය කරමින්. He's been doing here. There's incredible amount of work you've been doing. You're so fortunate to be. ඔබ වහන්සේ මේ කරන කටයුතු කොයිතරම් ඉහළයිද? ඒ තරම්ම අපහසු දෙයක්. ඒ වගේම වටින දෙයක්. You're able to work so hard for the Dhamma. Because when you do things like that, and you reflect on it afterwards, how much you've sacrificed and given. ඔබ ඒ පිළිබඳව මෙනෙහි කරලා බලනවා කොයිතරම් කැපකිරීමක්ද ඔබ යොමු කරලා තියෙන්නේ කියලා. You get this incredible energy coming up. ඒ තරම්ම ලොකු ශක්තියක් ඔබ තුලින් මතුවෙනවා. And that's what I often use if I'm exhausted. You know, you're really tired, you've got to go on the TV in 10 minutes. Gee, what am I going to do? What am I going to... බොහෝ වෙලාවට රූපවාහිනියට යන්න තියෙනවා නම් විනාඩි 10කට විතර විනාඩි 10ක් ඇතුළත ඔබ ඊළඟට කරන්නේ මොකද්ද කියලා ඒ ගැන මෙනෙහි කරන්න යන්නේ නැහැ. Say, forget about that. ඒ අමතක කරලා What have I been doing today? How much Dhamma have I taught? කොයිතරම් දේවල් මම අද කරගෙන ගියාද? අන්න ඒ පිළිබඳව මෙනෙහි කරනවා. කොයිතරම් ධර්මයක් මම අද ඉගෙනුවද? Many people are inspired. කොයිතරම් මිනිස්සු උද්‍යෝගයටපත් වුණාද? What have I actually served? The gift of Dhamma is the greatest gift. Dhamma. ධර්මයේ දීම තමයි ඉහළම දීම. ඒ පිළිබඳව මෙනෙහි කරනවා. Dana is the highest. That's what I've just ඒ ධම්ම දානය තමයි ඉහළ. සබ්බ දානං ධම්ම දානං ජිනාති. done. Ooh. I get all this energy surging in. මා තුළ ඒ ලොකු ශක්තියක් ඇති වෙනවා. And all the tiredness disappears. සියලුම මහන්සිය අතුරුදහන් වෙලා යනවා. The Buddha said it's one of those sequences in Anguttara Nikaya. අංගුත්තර නිකායේ එක අවස්ථාවක බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා And if you can practice Dhammaveda and Attaveda, Dhammaveda is inspiration on the Dhamma, inspiration on the meaning, gives rise to piti.
ඔබට පුළුවන් නම් ධම්ම වේදයත් අත්ථ වේදයත් දියුණු කරන්න. ධම්ම වේද කියලා කියන්නේ ධර්මයේ පිළිබඳව උද්‍යෝගය ඇති කර ගැනීම, ප්‍රීතිය ඇති කර ගැනීම. ඔබට ඒ කරන්න පුළුවන් නම් this beautiful joy, and the piti gives rise to passaddhi. මේ ප්‍රීතිය එහෙම නැත්නම් ඒ ප්‍රීතිය පස්සද්ධියට උපකාරී වෙනවා. Especially the tranquility of the body. You can sit very එතෙන්දී කය තුල සාමය සමාධිය ඇති වෙනවා. still. All the aches and pains in the body vanish. ඔබට නිශ්චලව ඉන්න පුළුවන් සියලුම වේදනාවන් අතුරුදහන් වෙලා යනවා. And that gives rise to sukha. It's beautiful. එය සැපයට උපකාරී වෙනවා. For bliss, a peaceful mind. And that gives rise to samadhi, to stillness. සාමකාමී මනසකට ඒ වගේම ගොඩාක් ප්‍රියජනක මනසක් ඇති කරගන්නටත් සමාධිය දියුණු කරගන්නටත් ඒ හේතු වෙනවා. These are the sequences which you see again and again and again in the suttas. මේ තමයි සූත්‍රවලදී නිතරම ඔබට දකින්න තියෙන දේවල්. නිතරම මේවා අවධාරණයෙන්ම කියලා තියෙනවා බුදුරජාණන් වහන්සේ. Inspiration, you get piti, from piti passaddhi, tranquility, passaddhi sukha. Sukha, sukhino jitang samadhiyati. විශේෂයෙන් පීතිය සුඛය ඊළඟට පස්සද්ධි මේ විදියට සුඛිනෝ චිත්තං සමාධියති කියන මේ දක්වා ඔබට පිළිවෙලින් එන්න පුළුවන්. From happiness the mind becomes still. මේ සැපයෙන් මනස නිශ්චල භාවයට පත් වෙනවා, නිසල්මන් වෙනවා. I haven't mentioned that enough, that particular phrase. When I first read that again hit me hard. එය ප්‍රමාණවත් පරිදි මම කලින් මේ කියලා තිබුණේ. නමුත් එය කියවලා බැලුවහම මට තේරුණා එය ඒ තරම් වටිනා ඉගැන්වීමක් කියලා. From happiness you get samadhi. සුවය තුලින්, ප්‍රීතිය තුලින් ඔබ සමාධිය ලබනවා කියන එක. Not from pain. Now you understand why I try to teach a happy path into samadhi. Get joy, get happiness, get inspiration. වේදනාවෙන් නෙමෙයි. දැන් ඔබට තේරෙනවා ඇති ඇයි මම මේ ප්‍රීතිය සුවය පිළිබඳව උගන්වන්නේ. ඒ තුලින් සමාධිය ලැබෙන නිසා. Because the Buddha said, Sukhino Chittang Samadhiyati, the happy mind becomes still. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කළා සුඛිනෝ චිත්තං සමාධියති. මේ සුවයට පත්වෙච්ච මනසක්, ප්‍රීතියට පත්වෙච්ච මනසක් තමයි සමාධියට පත් වෙන්නේ. Happy mind. So when you develop that happiness, you get stillness, you get chance. ඔබේ ප්‍රීතිය දියුණු කරනකොට ඔබේ නිශ්චල භාවයත් සමාධියත් ධ්‍යානත් ලබන්න පුළුවන් වෙනවා. Again, you know the rest of the sequence. From samadhi you see things as they truly are, and then you get... ඒ සමාධියේ තියෙන ඊළඟ දේවල් ඔබ දන්නවා. එතකොට එතනින් එහාට ඔබට යන්න පුළුවන්. ඊට පස්සේ ඔබ ඇත්තටම තිබෙන දේ ඒ හැටියෙන් දකින්න පුරුදු වෙනවා ප්‍රඥාවෙන්. The enlightenment and vimutti eventually, and then vimutti jnana. ඊළඟට විමුක්තිය, විමුක්ති ඥානය. Knowledge of enlightenment. ඒ කියන්නේ රහත් භාවයේ පිළිබඳව, මිදීම පිළිබඳව දැනුම කියන එක. So this is the path. මේ තමයි මාර්ගය.